ඉතින් ඇත්තම කතා කරොත් අපි කියන්නේ අපි පරිගණක ඕඩි ඉඳන් අපි පටන් ගන්නකොට ඉංග්‍රීසි වලින්ම තමයි ගියේ. ඒ නිසා කවදාවත් මේ සිංහල භාවිතයක් නැහැ මේ වචන වල. දැන් මේ භාවිත කරන්න පටන් ගන්න තිබුණාට එක්සෑම් වලටම විතරයි අහන්නේ. මොකද වෙන දේවල්ට භාවිත කරන්නේත් නැහැ. ඉතින් ඒ නිසා ටිකක් කාටවත් ෆැමිලිය නැහැ මේ සිංහල භාෂාවෙන් මේ කීවර්ඩ්ස් ටික පාවිච්චි කරන එක. ඒ නිසා අපිට කොහොමදත් නැහැ. ඒක හේතුව මේ අපි ඇත්තටම ටෙක්නොලොජිකල් පැත්තේ ඉන්න අය නිසා අපිට ඇත්තටම එහෙම වෙන්නේ නැහැ. ඒවා භාවිත කරන්නේ ඔය කීවර්ඩ් වලින්ම තමයි. හරි. මෘදුකාංග පද්ධතිය පිළිබඳව කතා කරනකොට මොකක්ද ළමයි මෘදුකාංග පද්ධතිය? දැන් අපි දෘඩාංග පද්ධතිය ගැන කතා කරන්නේ නේද? දෘඩාංග පද්ධතිය ගැන කතා කරා. හැමෝම මේ මම අහන්න එකට ප්‍රශ්න වලට උත්තරයක් දෙන්න දන්නතරමින් දෙන්න එක ප්‍රශ්න නැහැ. දෘඩාංග පද්ධතිය ගැන කතා කරා. දෘඩාංග පද්ධතිය කියලා කියන්නේ අපිට අල්ලන්න පුළුවන් ඒ කියන්නේ මේ ඩිජිටල් ඩිවයිසස් වල නේ. එතකොට දෘඩාංග පද්ධතිය පාලනය කරන දෘඩාංග පද්ධතිය සහ මෘදුකාංග පද්ධතිය දෘඩාංග පද්ධතිය සහ මිනිසුන්ට උපකාර කරන්න පාලනය කිරීම සඳහා මම එදත් කිව්වා කමාන්ඩ්ස් කියන එක අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඒගොල්ලෝ දෙන්න පරිගණකයට දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒවා වැඩ කරන්නේ නැහැ කියලා. එතකොට අන්න ඒ කමාන්ඩ් කලෙක්ෂන් එකේ සමස්ත කමාන්ඩ් කලෙක්ෂන් එක ගත්තම අපි ඒකට කියනවා මෘදුකාංග පද්ධතිය. එහෙනම් ප්‍රෝග්‍රෑම් කලෙක්ෂන් එක ගත්තම සොෆ්ට්වෙයාර් කලෙක්ෂන් එක ගත්තම මෘදුකාංග පද්ධතිය එක අපි හඳුන්වනවා. එතකොට හાર્ඩ්වෙයාර් එක කන්ට්‍රෝල් කරන එක තමයි එයාගේ කියන එකම කතාව. ඒකවල යූසර්ස් අතර කොමියුනිකේෂන් එක හાર્ඩ්වෙයාර් එකේ තියෙන කම්ප්ලෙක්සිටි. ඒ කියන්නේ හાર્ඩ්වෙයාර් එකකට ළමයි අපිට වැඩ කරන්න බෑ. අපි දන්නවා හાર્ඩ්වෙයාර් එකට data ගමන් කරන්නේ එක බිඳුවකින් ඩිජිටල් සිස්ටම් එකක. ඒ කියන්නේ කරන්ට් එකක් විදිහට ගමන් කරන්නේ. එතකොට අපිට බෑ මේ කීයටවත් ඒව පාලනය කරන්න අපිට බෑ. ඒක නිසා ඒකට අනිවාර්යයෙන්ම උඩ තියෙන ලේයර් එකකින් අපිට සපෝට් දෙනවා. අපි භාෂා පරිවර්තකයෙක් වගේ. නේද? දැන් අපිට බෑනේ වෙන රටකට ගියාට පස්සේ එහෙ තියෙන මිනිසුත් එක්ක අපිට එකපාරක කොමියුනිකේෂන් එකක් කරන් යන්න. ඒක නිසා ඒ පාලනය කිරීම සහ ඒ කොමියුනිකේෂන් එක අපි කරන්නේ කවුරු හරහාද? අතරමැදි භාවිත කරනවා. ඉතින් ඒ වගේ සමස්ත හાર્ඩ්වෙයාර් සිස්ටම් එක පාලනය කරන්න මිනිස්සුන්ට අවශ්‍ය දේ කරගන්න අනිවාර්යයෙන්ම මෘදුකාංග පද්ධතිය කියන එක අවශ්‍ය වෙනවා. මේකත් අවශ්‍යයි. හරි. එතකොට ඔයාලට දැන් පේනවා ඇති මෙන්න මේ රූපය. හරි. මෙන්න මේ රූපේ පේනවා ඇති හાર્ඩ්වෙයාර් කියලා කොටස තියෙනවා. ඊට උඩින් තියෙනවා software කියන වර්ග දෙකක් මම දැන් මෙන්ෂන් කරනවා. වර්ග දෙකක් මම පාවිච්චි කරලා තියෙනවා software වර්ග දෙකක්. ඒකෙන් ඔයාලට පේනවා ඇති application software කියලා එකක් තියෙනවා system software කියලා එකක් තියෙනවා. හරි. ඔයාලට පේනවා ඇති මේ user ඉන්නේ ළමයි ඊට උඩින්. මට මෙතන user දාන්න බැරි වෙලා තියෙනවා. මම user ඉන්නේ ඊට වඩා ඊට උඩින්. හරි. එතකොට මේ application software එකට උඩින් තමයි user කියන කෙනා ඉන්නේ. user කියන්නේ කවුද? අපි ඉන්නේ ඕකට උඩින්. මොකද අපිට බෑ කෙලින්ම hardware එක කන්ෆිගර් කරන්න. හරිද? right. එතකොට මෘදුකාංග පද්ධතිය කියන එක ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. පළවෙනි එක තමයි පද්ධති මෘදුකාංග සහ භාවිත මෘදුකාංග. ඒක මතක තියාගන්න. ওই දෙක එන්න පුළුවන්. පද්ධති මෘදුකාංග සහ භාවිත මෘදුකාංග. මොනවාද මේ පද්ධති මෘදුකාංග කියන්නේ? දැන් ළමයි අපේ ශරීරයේ උනත් අපේ ශරීරය සඳහා කටයුතු කිරීමට වෙනම දේවල් තියෙනවා. දැන් හෝමෝන පද්ධතිය, අන්තරාසන්ද පද්ධතිය, ඊළඟට මොනවාද කියන්නේ ආරක්ෂක වසා පද්ධතිය, රුධිරය අන්න ඒ වගේ දේවල් තියෙනවා අපේ කටයුතු කියන්නේ අපේ ශරීරයේ කටයුතු කරගන්න. හරිද? අපි කටයුතු කරනවා කියලා කියන්නේ මේ වෙනම කාරණා. අන්න ඒ වගේ පරිගණක පද්ධතිය තියෙනවා. පරිගණක පද්ධතිය අවශ්‍යතා ටික ඉටු කර ගැනීම සඳහා ඒවට සපෝට් දීම සඳහා භාවිතා කරන මෘදුකාංග තියෙනවා. ඒවට කියනවා සිස්ටම් software කියලා. හරි? සිස්ටම් software කියලා කියනවා. ඒව කරන්නේ මොකද්ද? පද්ධතිය hardware එක ඊළඟට අපි භාවිතා කරන මෘදුකාංග application software ඒ වගේම users ඒ හැම එකක්ම පාලනය කිරීම සිස්ටම් software මගින් සිදු කරනවා. ඊළඟට අපි පාවිච්චි කරන්නේ ඊට උඩින් තියෙන ලේයර් එක තමයි ඇප්ලිකේෂන් software කියන එක. ඇප්ලිකේෂන් software කියලා කියන්නේ අපි කිසියම් වැඩක් කරලා කිරීම සඳහා අපිට වැඩක් කරලා අපිට ප්‍රතිඵලයක් ලබා ගැනීම සඳහා සකස් කරලා තියෙන මෘදුකාංග වලට අපි ඇප්ලිකේෂන් software කියලා කියනවා. හරි. එතකොට සිස්ටම් software සඳහා සිස්ටම් software කියන ඒවා ගත්තත් තව වර්ග කොටස් සාමාන්‍යයෙන් දෙකකට බෙදනවා. ඒක එච්චරම ලොකුවට කරන්න ඕනේ නැහැ. සිස්ටම් මැනේජ්මන්ට් ප්‍රෝග්‍රෑම්ස් software සහ ප්‍රෝග්‍රෑම් software. ෆිල්ම් එකක් තියෙනවනේ.
ස්ක්‍රීන් එකක් පේන්නේ නැහැ නේ අයියේ. ස්ක්‍රීන් එක ෂෙයා කරලා නැද්ද? ෂෙයා කරන්න ඕන. මේ පේන්නේද මේක? පොඩි. ඔයාලා ස්ක්‍රීන් එක පේන්නේ නැද්ද? ෂෙයා. දැන් පේනවද? ඔව් දැන් පේනවා. දැන් පේනවනේ. අයියෝ. ඔව්. මෙච්චර ලප් පේන්නේ. right. දැන් පේනවද? හරි හරි දැන් පේනවා. හරි මම ඔයාලට කියන්නේ මුලින් ඉඳන් තිබ්බ එකක්වත් පේන්නේ නැතුව තියෙනවා. හරි මම ඔයාලගේ අර මේ හાર્ඩ්වෙයාර් අද උදේ දාපු නෝට් එකට මේ PDF එකේ ළමයි අමතරව කැලි ටිකක් දැම්මා. එකක් තමයි පරිගණක වර්ග සහ පරිගණක ඉතිහාසය කියන එක. මට ඒක පොඩ්ඩක් මිස් වෙලා තිබ්බා. මට ඒක දාන්න පස්සේ මම බලාගෙන යනකොට ඕක මතක් වුණේ. එතකොට මෙන්න මේ කොටස පොඩ්ඩක් කියවගන්න. මේකේ දල වශයෙන් අහන්න පුළුවන් තාක්ෂණික ගැන අහන්න පුළුවන්. ඒකේ ජෙනරේෂන් එකේ ඉඳන් 5 වෙනකන් දක්වා තියෙනවා. ඒ තාක්ෂණික ටික අහන්න පුළුවන්. ඊළඟට පරිගණක වර්ග ඉතිහාසය කියන ওই කතා දෙක තියෙනවා. ඊට අමතරව මෙන්න මේ කැලේ තියෙනවා. මම මේ පේනුනේ නැති නිසා අපෝ කියන්නේ හරි. ඒ කියන්නේ පරිගණක ටයිප්ස් ටික තියෙනවා. ඒ කියන්නේ වර්ග ටික තියෙනවා. ඉතිහාසයේ කියන එක තියෙනවා. ජෙනරේෂන්ස් ටික තියෙනවා. ඊට අමතරව මම තව එකක් දැම්ම ඔයාලට. දැන් මේ ටික පේනවද නේද? ඊට පස්සේ මම තව එකක් දැම්මා. මෙන්න මේක. ඒ කියන්නේ මේ පරිගණකයේ වේගය මෙනීම කියලා එකක් දැම්මා. ඒකෙන් අනිවාර්යයෙන්ම ඔයාලට ගාණක් ලොකු ගාණක් අධ්‍යාපන ඒ කියන්නේ එක්සම් ඩිපාර්ට්මන්ට් එකෙන් දීලා තිබුණා. ඒකට හරියන විදිහට කොහොමද ඒක කරගන්න අවශ්‍ය මූලික ටික මම දාලා තියෙනවා. අපි මේ පිළිබඳ මේ සාකච්ඡාවක් අඟහරු දෙකදී කරමු. හරි. අපි යන් ආපහු හිටපු තැනට. මේ රයිට්. එතකොට දැන් පේනවනේ ස්ක්‍රීන් එක නේද? පේනව නේද? පේනවා. හරි. එතකොට මම දැන් කතා කරේ මෙන්න මේ කැලේ ගැන. දැන් මෙන්න මේ ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා එකක් තියෙනවා, සිස්ටම් සොෆ්ට්වෙයාර් කියලා එකක් තියෙනවා. එතකොට මොකක්ද මේ? එතකොට පද්ධතිය කියන්නේ මෘදුකාංග පද්ධතිය කියන එක පද්ධති මෘදුකාංග සහ භාවිත මෘදුකාංග විදිහට කොටස් දෙකකට බෙදෙනවා. මේ කොළ පාටින් දක්වලා තියෙන ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් සහ රතු පාටින් රෝස පාටින් වගේ දක්වලා තියෙන සිස්ටම් සොෆ්ට්වෙයාර් කියන වර්ග දෙක තමයි මම මේ කතා කරන වර්ග දෙක. එතකොට අපි දන්නවා මේ සිස්ටම් සොෆ්ට්වෙයාර් කියලා කියන්නේ මොනවද? සිස්ටම් සොෆ්ට්වෙයාර් කියලා කියන්නේ තමන්ගේම පද්ධතිය. ඒ කියන්නේ මෘදුකාංග සහ දුඩාංග පද්ධතිය. ඒව සඳහා මෘදුකාංග සහ දුඩාංග පද්ධතිය කියන්නේ පරිගණක පද්ධතිය සඳහා අවශ්‍යතා ඉටු කර ගැනීමට සකස් කරලා තියෙන මෘදුකාංග කොටස තමයි අපි කියන්නේ සිස්ටම් සොෆ්ට්වෙයාර්. ඒවත් මම කිව්වා මෙහෙම විදිහේ වර්ග කොටස් දෙකක් එක්ක වගේ අපිට කතා කරගන්න පුළුවන්. එකක් සිස්ටම් මැනේජ්මන්ට් software ඊළඟට development software හරි program හරි කිව්වට කමකුත් නෑ. software කියන එක ළමයි මෙමය. command එක කියලා කියන්නේ එකක්. හරිද? ඊට පස්සේ program එක කියලා කියන්නේ command කිහිපයක් එකතු කරලා හදන එකකට. ඊට පස්සේ software එකක් කියලා කියන්නේ programs ගණනාවක් එකතු කරලා හදන collection. හරි? එතකොට software එකට ගොඩක් දේවල් කරන්න. උදාහරණයකට දැන් word එක ගමුකෝ. word එකේ ළමයි ඕගොල්ලෝ එක මොකක් හරි එකට ගිහිල්ලා පිටන්කෝ ජස්ටිෆයි කරනවා කියලා. ජස්ටිෆයි කරනවා කියලා කියන්නේ ඇත්තට මෙතන තියෙන පොඩි ප්‍රෝග්‍රෑම් එකක්. ඒ ජස්ටිෆයි කරනවා කියන එක ඔබපු ගමන් ඔයාලා තෝරාගත්ත ගමන් වෙන්නේ මොකද්ද? ඒක ඇතුළට ගිහිල්ලා ඒකේ තියෙන පොඩි කමාන්ඩ් සෙට් එකක්. ඒ සෙට් එකම සම්බන්ධ වෙලා ඒ සෙට් එකම එකට තියෙන්නේ ප්‍රෝග්‍රෑම් එක. ඒ ප්‍රෝග්‍රෑම් එක රන් වෙලා ඉවරලා ඒ කතාව ඔයාලට කරලා දෙනවා. හරි? එතකොට එතන එක කමාන්ඩ් එකකට වඩා තියෙන්න පුළුවන්. ප්‍රෝග්‍රෑම් එකක් විදිහට තියෙන්න පුළුවන්. ඒතකොට ප්‍රෝග්‍රෑම් එකක් කියලා කියන්නේ කමාන්ඩ් කිහිපයක එකතුවක්. හරි? මම පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ ඔයාලට මෙහෙමයි දැන් මම හිතාගෙන ඉන්නවා ඔයාලට පොඩි ඇඩ්වාන්ස් කෝස් එකක් කරන්න. මේ බය වෙන්න එපා සල්ලි වල නෙවෙයි ෆ්‍රී එක. ඇඩ්වාන්ස් කෝස් එකක් කරන්න බොහෝ විට මේ උඩ HR එකත් එක්ක සම්බන්ධ වෙලා මට කරන්න පුළුවන් වෙයි. මොකද හේතුව ඔයාලගේ ස්කිල් එක ඩෙවලොප් කරගන්න ඕන නිසා ඒක අපි මේ එක්සෑම් එකකින් ඉස්සරහම අපි දැක්කම මේ මෙචරික්මන්ට් මේ කොටස කරන්න හේතු උනේ. ඔක ඉවරෙච්ච ගමන් අපි ඒක පටන් ගන්න හිතාගෙන ඉන්නවා. හරි. එතකොට දැන් මේ සිස්ටම් මැනේජ්මන්ට් software කියන එක එකේ තව තියෙනවා ඒකට අදාළ වෙන කොටස් කීපයක් තියෙනවා. operating system, device drivers, system utilities කියලා තව software කිහිපයක් තියෙනවා. හරිද? ඒවා අපි කතා කරමු. ඊළඟට development software කියලා කියන්නේ මෙහෙමයි ළමයි. දැන් අපිට මෘදුකාංග කියන එක
මෘදුකාංග කියන ඒවා දැන් අපි භාවිතා කරන මෘදුකාංග තියෙනවා. ඊළඟට යන අපි මෘදුකාංග වල භාවිතා කරන මෘදුකාංග ගත්තම ඔයාලා දන්නවා Excel, Word, PowerPoint ඔයාලා දැන් පාවිච්චි කරලා තියෙන මේ මෘදුකාංග ගැන ඔයාලා දන්නවා. එතකොට ඔය මෘදුකාංග සාමාන්‍යයෙන් ඕනම ලැප් එකක ඕනම ආයතනයක දකින්න ලැබෙනවා. Microsoft Office කියන්නේ Windows කියන එකත් දකින්න ලැබෙනවා. Microsoft Office කියන එකත් දකින්න ලැබෙනවා. හරිද? ඒ වගේම ඔය Photoshop ඊළඟට Dreamweaver ඒ වගේ දේවල් දකින්න ලැබෙනවා. හරි? මල්ටිමීඩියා පැත්තෙන් ගත්තොත් එහෙම Premiere වගේ ඒවා දකින්න ලැබෙනවා, කොමන්ට් දකින්න ලැබෙනවා. නමුත් එහෙම නෙවෙයි අපේ ආයතනයකට හෝ අපේ අවශ්‍යතාවයක් සඳහා විශේෂයෙන් අපිට සකස් කරන්න පුළුවන් මෘදුකාංග තියෙනවා. හරි? ඒවට අපි කියනවා ස්පෙෂල් මෘදුකාංග softwares කියලා. ඒ කියන්නේ අපේ ස්පෙෂල් රික්වයර්මන්ට් එකකට අනුව අපේ අවශ්‍යතාවයකට අනුව සකස් කරන ලද මෘදුකාංග. අපි අන්න ඒ විදිහේ මෘදුකාංග සකස් කිරීමට භාවිතා කරනවා ඩෙවලොප්මන්ට් software කියන ඒවා. හරිද? ඒකට උදාහරණ තමයි programming languages, language translation, link loaders වගේ කියන දේවල් අපි පාවිච්චි කරනවා. අන්න ඒ විදිහේ මෘදුකාංග නිෂ්පාදනය කරගන්න. ඒක අපිට නිෂ්පාදනය කිරීමේ හැකියාව තියෙනවා. හරි? right. දැන් උදාහරණයක් ඇරලා අපි දැන් මිස්කෝ සිස්ටම් එක වගේ එක මේ හදලා තියෙන්නේ අපි C# වගේ C#.net ඊළඟට ASP.net වගේ languages frameworks පාවිච්චි කරලා. ඉතින් අන්න ඒ විදිහේ software වලට තමයි අපි කියන්නේ මේ developing software. එතකොට system software එක ඇතුළේ තියෙනවා developing software කියන කැටගරිය සහ system management software කියන එක. right. අපි යමු පොඩ්ඩක් ඊළඟ පිටුවට. දැන් ඒකේ ඔයාලට පේනවා මේක තවදුරටත් මේ විකාශන වෙන ආකාරය දාලා තියෙනවා utilities, operating systems, device drivers, firmware, BIOS and UEFI. මේ පැත්තෙන් පේනවා පද්ධති සංවර්ධන මෘදුකාංග කියන කොටස අර අතන බෙදලා තිබ්බේ අන්නේ programming language and translations කියන ඒවාට අපි පද්ධති සංවර්ධන මෘදුකාංග කියලා අපි වෙනම අරගන්නවා. මේ system පද්ධති මෘදුකාංග තමයි මේ පේන්න තියෙන්නේ හැම එකක්ම. මේකේ එහා මේ පැත්තෙන් දැන් මේ ඊතල 1 2 3 4 5ක් දාලා තියෙනවානේ. මේ පහ system software යටතට ගැනේ. system software මේ පද්ධති කළමනාකරන මෘදුකාංග හැටියට ගැනෙනවා. අරක පද්ධති සංවර්ධන මෘදුකාංග හැටියට අපිට ගන්න පුළුවන්. හරි. එතකොට මේ utilities කියලා කියන්නේ මොනවද? operating system කියන්නේ මොනවද? device drivers කියන්නේ මොනවද? firmware සහ BIOS and UEFI කියලා කියන්නේ මොනවද? right. දැන් මම කතා කරා ළමයි අපිට hardware එක ගැන කතා කරනකොට මම කිව්වා BIOS කියලා එකක් තියෙනවා කියලා. ඒ BIOS දැන් BIOS කියන එක hardware කියන්නේ පරිගණකයකට විතරක් නෙවෙයි ඕනම දෙයකට තියෙන ෆෝන් එකකට උනත් BIOS එකක් තියෙනවා. ඒ BIOS එකෙන් තමයි ෆෝන් එක ඔන් කරලා ඕගොල්ලන්ට අර ලෝගෝ එකක් පෙන්නලා ඊට පස්සේ මේ ඔයාලත් එක්ක කොමියුනිකේෂන් එක ඇක්ටිව් කරලා ඊළඟට එහා පැත්තේ තියෙන කියන්නේ සිග්නල් කණුත් එක්ක කොමියුනිකේෂන් එක ඇක්ටිව් වෙන්න අවශ්‍ය මේක හදාගෙන Wi-Fi එක හදාගෙන ඒවා සිග්නල් ජෙනරේටර් එක ඔන් කරලා අන්න ඒ වගේ වැඩ ටිකක් එයා කරගන්න මූලිකව. ඊට පස්සේ තමයි අපේ ඊට පස්සේ තමයි ඔයාලගේ ඔය Android කියන්නේ operating system එක ළමයි. අපි operating system කතා කරමු. එතකොට Android කියන operating system එක load කරලා ඉවර ඔයාලට වැඩ කරන්න අවස්ථාව ලබා දෙනවා. එතකොට මේ BIOS කියලා කියන්නේ අන්න ඒ විදිහේ මේ ස්ථීරවම ගබඩා කරන chip එකක් ඇතුලේ. කියන්නේ මොකක් හරි device එකක් ඇතුලේ පොඩි IC එකක් වගේ එකක් ඇතුලේ ගබඩා කරලා තියෙන අර මොකක් හරි production එකක් ගන්න. මොකක් හරි product එකක මූලික ක්‍රියාකාරකම් ටික සිදු කරන එකකට තමයි අපි BIOS කියලා කියන්නේ. ඒකේ UEFI කියලා කියන්නේ ඒ විදිහේ එකක්. මේ ඒක අපිට නැවත සකස් කරන්න සහ මේ වේගෙන් කරන්න පුළුවන් ටෙක්නොලොජි එකක් දැන් යූස් කරලා තියෙනවා BIOS එක වගේම ඇඩ්වාන්ස් කරලා. හරි. ඒ විදිහට. ඒකට ඔය කතාව අයත් වෙන්නේ firmware කියන එක. දැන් ඔයාලට තේරෙන්නේ firmware කියලා කොටසක් තියෙනවා. firmware කියලා කියන්නේ ඔය BIOS එක සහ UEFI කියන එක අයත් වෙන broad area එක. broad software කොටස. එතකොට firmware කියලා කියන්නේ පොදුවේ කියන්න පුළුවන් අර වටත් එක්ක. එතකොට firmware වල තමයි ඔය කියන කතාව සිද්ධ වෙන chip එක තියෙන්නේ. chips වලට තමයි firmware කියලා කියන්නේ. හරි. ඊළඟට device drivers කියලා වර්ගයක් තියෙනවා. මොනවද මේ device drivers කියන්නේ? device drivers කියන්නේ ළමයි අපි මොකක් හරි දැන් printer එකක් ගැන හිතන්නකෝ. දැන් ඔයාලා printer එක අලුතෙන් ඔයාලගේ branch එකට ගේනවා. printer එක අලුතෙන් ගෙනාපු ගමන් ළමයි ඕක වැඩ කරන්න බෑ. ගෙනාපු ගමන් වැඩ කරන්න බෑනේ. ඒ printer එක අනිවාර්යයෙන්ම plug කරලා ඉවර වෙලා ඕක ඕගොල්ලන්ගේ පරිගණක පද්ධතියට install කරගන්න ප්‍රතිස්ථාපනය කරන්න. මොකක්ද මේ ප්‍රතිස්ථාපනය කියලා කියන්නේ? ඒ printer ඇතුලේ print ගන්න විදිය, command යන විදිය, data ගමන් කරන විදිය, signals ගමන් කරන විදිය එහෙම පිටිම වෙනස් වෙනවා. ඒව කවදාවත්
අපේ පරිගණකයේ ඒ හදන printer printerට දන්නේ නැහැ. ඉතින් ඒක නිසා සිද්ධ වෙනවා ඒකේ ක්‍රියාකාරීත්වය සිද්ධ කරන්නේ කොහොමද කියලා හඳුනා දෙන්න මුල් අවශ්‍ය මේ මෘදුකාංග වර්ගයක් ඕන වෙනවා. මෙන්න මෙහෙමයි වැඩ කරන්නේ කියලා. ඒ මෘදුකාංග අපේ ඔපරේටින් සිස්ටම් එකත් එක්ක කම්පැටිබල් වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ අපේ ඔපරේටින් සිස්ටම් එකත් එක්ක දත්ත හුවමාරු කර ගැනීම. ඒ කියන්නේ සංඥා හුවමාරු කර ගැනීම සඳහා, ඒ කියන්නේ අදහස් හුවමාරු කර ගැනීම සඳහා හැකියාවක් තියෙන තත්ත්වයකට වෙන්නත් ඕනේ. අපි කම්පැටිබල් කියලා. එතකොට අන්න ඒ විදිහට ඩිවයිස් ඩ්‍රයිවර් එකක් සම්බන්ධ කිරීමට භාවිතා ඩිවයිස් එකක් සම්බන්ධ කිරීමට භාවිතා කරනවා. ඒ කියන්නේ ඩිවයිස් එකක් ක්‍රියාත්මක කරවීමට පරිගණකයත් එක්ක සම්බන්ධ කරවලා ක්‍රියාත්මක කරවීමට භාවිතා කරන මෘදුකාංග වර්ගයකට තමයි ඩිවයිස් ඩ්‍රයිවර්ස් කියලා කියන්නේ. ඔයගොල්ලෝ printer එකක් හරි එහෙම නැත්නම් keyboard mouse නම් එහෙම කරන්න අවශ්‍ය නැහැ. firmware එකේම තියෙනවා. වෙන මොකක් හරි අලුතෙන් ඩිවයිස් එකක් ගෙනාවු. මේ ඩිවයිසස් අන්න ස්කෑනර්ස්, printers, ඊළඟට මොනිටර්ස් නම් ඕනේ ඒවා බේසික් ඒවා. ඒ වගේ තව මොනවා හරි ඇඩ්වාන්ස් ඒවා තියෙනවා. ඒ කියන්නේ පරිගණකයේ දන්නේම නැති. දැන් ගොඩක් පරිගණක වල firmware වල තියෙනවා ඒ drivers. operating system එකේම drivers තියෙනවා. නමුත් එහෙම නැති ඒවට අපිට අනිවාර්යයෙන්ම device driver කියන්නේ operating system එකේ තියෙන්නේ හඳුනාගත්ත devices වලට. එතකොට හඳුනාගත්තේ නැති එකකට අපි අලුතෙන් දාන්න වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම device එකක් run කරන්නට device drivers කියන ඕන වෙනවා. හරිනේ? right. අයුවොත් ඒ විදිහේ කතාවක් කියන්නේ. ඔපරේටින් සිස්ටම් කියලා කියන්නේ මොකක්ද? ඔපරේටින් සිස්ටම් කියලා කියන්නේ ළමයි මේ මුළු හાર્ඩ්වෙයාර් පද්ධතිය පාලනය කරන මෘදුකාංග පද්ධතිය පාලනය කරන මෙහෙයුම් මෘදුකාංග වලට තමයි ඔපරේටින් සිස්ටම් කියලා කියන්නේ. අපි ඉදිරියේදී බලමු. යුටිලිටිස් කියලා තව වර්ගයක් තියෙනවා. යුටිලිටිස් කියලා කියනවා බොහෝ විට ඔයාලට වැඩි අහුවෙන්නේ නැහැ. ටිකක් අර ඇඩ්වාන්ස් පැත්තෙන් IT කරන දේවල් වලට තමයි යුටිලිටිස් කියනවා අහුවෙන්නේ. දැන් ඒකට උදාහරණ කිහිපයක් තමයි ඔය අපිට පුළුවන් ස්කෑන් කරන්න අපේ ඩිස්ක් ඩ්‍රයිව්ස් හිටපු ගමන් ක්‍රෑෂ්. දැන් ওই ඩිස්ක් ඩ්‍රයිව්ස් වල මම කිව්වා ওই තැටි වල ළමයි ට්‍රැක් සහ සෙක්ටර්ස් විදිහට තමයි data ගබඩා කරන්නේ. හරි ඒ ට්‍රැක් සහ සෙක්ටර්ස් වල තමයි data ගබඩා කරන්නේ එක බිඳුව විදිහට. ඕවා කාලයක් ඔහෙම කියව ඉන්නකොට ඕ කියවනකොට ඕවා ඩැමේජ් වෙන්න පටන් ගන්නවා. ඒකට බෑඩ් සෙක්ටර් ඇති වෙනවා. ඊළඟට ඒවා මේ වගේ ෆයිල් හැම වෙලාවෙම කියනකොට එහා පැත්තට මෙහා පැත්තට යනවා. ඒ කියන්නේ අර පිළිවෙලට රවුරලා තියෙනව නැති වෙනවා. ඉතින් අන්න ඒ වගේ ප්‍රශ්න. ඊළඟට සිකියුරිටි වලට වෛරස් ආවම අපේ මැෂින්ස් වලට වෛරස් ආවම මම ඒවත් චෙක් කරන්න තියෙන මුදුකාංග තියෙනවා. ඇන්ටිවෛරස් මේ මුදුකාංග. හරි ඊළඟට ෆයර්වෝල් වගේ මුදුකාංග තියෙනවා. ඊළඟට අර වගේ මේ ඩිස්ක් එකක් ක්‍රෑෂ් වුණාම හරි ඔපරේටින් සිස්ටම් එකක් ක්‍රෑෂ් වුණාම ඒ වගේ අපි ඩිස්ක් එකේ තියෙන ඒ ෆයිල්ස් වල data ආපහු සුපුරු විදිහට හදලා නැවත පිළිසකර කරන දැන් අපිත් එහෙම කරනවනේ අපේ තියෙන කබඩ් එකේ තියෙන ඉතින් අපේ තියෙන ඇඳුම් ටික ගත්තම උදේ අරගත්තම ආවස එනකොට මේ තන තියෙන රෙදි ටිකනේ ඒක උතුම් ආයෙ මොකද දවසක් දාගෙන ඕක නමලා අහුරලා ඒ විදිහ පිළිවෙලට හදනවනේ ළමයි. එහෙම නැතුනොත් අපිට හොයාගන්න බෑනේ ඒක ඇත්තට. ඉතින් අන්න ඒ වගේ මේකෙත් ඒ විදිහට arrangement එකක් තියෙනවා. අපි ඒකට කියන file allocation system කියලා එකක් තියෙනවා. ඉතින් අන්න ඒ වගේ අපි ඒ වැඩ ටික කරගන්න. එතකොට ඒ data හරියට ඒක manage වෙලා හරියට allocate වෙලා මේ පිළිවෙලට තියෙන්න ඕනේ. එහෙම නම් තමයි ඉක්මනටම ඒ අපේ operating system එකට අවශ්‍ය data සහ අපිට user ට අවශ්‍ය data ටික දාලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. අන්න ඒ වගේ දේවල් වලට අපි කියන එක disk එක scan කරන්න disk එකේ අර crash වෙලා තියෙන ඒවා අයින් කළා mark කළා ඒ bad sectors අයින් කළා ඒවා mark කළා ඒවා perform කරන්න ඊළඟට අර විදිහට තියෙන data ටික analyze කරලා fragment වෙලා තියෙන files defragment කරන්න අන්න ඒ වගේ මේ වැඩක් කරන්න පුළුවන් මේවට අපි කියනවා utilities කියලා. ඒක විවිධාකාර විදිහට තියෙන්න පුළුවන්. හරිද? right. එතකොට අන්න ඔය විදිහේ වර්ග ටිකක් තමයි අපි system software එකේ හඳුනා ගන්න. අපි බලමු ඊළඟ තැනට ගිහිල්ලා. හරි. දැන් ළමයි මම මේකේ පොඩි table එකක් ඔයාලට දාලා තියෙනවා. මේ ඔක්කොම මම කියවන්න යන්නේ නැහැ. පොඩි table එකක් දාලා තියෙනවා. ඒකේ මම මේකේ දාලා දැන් utilities and device drivers කියන එක ගැන මම අපෝ මේ දාලා තියෙන්නේ. ඒක antivirus utilities, disk cleanup utilities, disk defragments, ඒ කියන්නේ disk defragment කරන්න කොහොමද කියන එක. දැන් ඔයාලට ඊළඟට backup ගන්න පුළුවන් සමහරවිට දැන් අපේ දැන් operating system එකේම තියෙනවා අපිට restore කරන්න පුළුවන්. restore point එකක් දෙන්න පුළුවන්. මම ඒවා කතා කරනවා. එතකොට ඒ restore point එකක් දෙනකොට අපි මේ Windows එකේ තියෙන දේවල් backup කරන්නේ කොහොමද?
මේ Windows එකේ තියෙන තත්ත්වය බෑකප් කර ඒ වෙලාවේ තියෙන එක බෑකප් කරගන්න. මොකද ඔපරේටින් සිස්ටම් එක පුළුවන් ක්‍රෑෂ් වෙන්න පුළුවන් පාවිච්චි කරන්න. ඒකට ක්‍රෑෂ් වුණාම අපිට පුළුවන් කලින් දවසක වැඩ කරපු හොඳ තත්ත්වයේ තිබ්බ ඔපරේටින් සිස්ටම් එකේ මේ මුහුණුවර ආපහු ගන්න පුළුවන්. අන්න ඒ වගේ බෑකප් ඇන්ඩ් රීස්ටෝර් කියලා කොටසකුත් තියෙනවා. අන්න ඒ වගේ ඒවට පාවිච්චි කරන වෙනම ප්‍රෝග්‍රෑම්ස් කියන්නේ ප්‍රෝග්‍රෑම් සොෆ්ට්වෙයාර්ස් තියෙනවා. මේ විදිහට බෑකප් යුටිලිටිස් කියලා හඳුන්වන්න පුළුවන්. හරි. ඊළඟට ෆයිල් කම්ප්‍රෙෂන් යුටිලිටිස් කියලා වර්ගයක් තියෙනවා. ඒ කියන්නේ අපිට පුළුවන් අපේ දැන් අපි හිතමුකෝ දැන් ඔයාලා ළමයි දැන් මේ ලොකු අපි හිතමුකෝ මේ ඔය මේ මොන හරි ලොකු data පාවිච්චි කරලා නැත්නම් image පාවිච්චි කරලා ලොකු presentation එකක් හදනවා කියන ෆයිල් ෆොටෝස් තමයි ගොඩක් දාලා. ඉතින් අන්න ඒ වගේ එකක් ගත්තම ළමයි අපි ඔකක් අරන් යන්න බැරි වෙන්න පුළුවන් මේ සාමාන්‍ය මේල් කරන්න බෑ WhatsApp යවන්න බෑ capacity වැඩි. ඒ වගේ ප්‍රශ්න එනවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවකට අපි කරන්නේ මොකද්ද මේ අනවශ්‍ය data ටික අයින් කරලා අනවශ්‍ය data කියන්නේ අනවශ්‍ය නැහැ. කිසිම වෙලාවක ෆයිල් එකක් හදන එකේ ගත්ත අනවශ්‍ය දේවල් නැහැ. නමුත් ඒකේ common data වගේක්. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ ෆයිල් එක පෙන්නන්න ඒකේ ඒ ෆයිල් එකේ ෆිල් කරන්න common අවශ්‍ය data ටිකක් තියෙනවා. ඒ කියන්නේ අපි විශේෂයෙන් පාවිච්චි කරපු ටික ඇර commonly තියෙන ටිකක් තියෙනවා. අන්න ඒ ටික අයින් කරලා අරවා compress කරලා. එහෙනම් නැත්නම් තවදුරටත් මේ විසිරලා තියෙන එක compress කරලා ඉවරලා compress file එකකට අපිට හදන්න පුළුවන්. ඒකට capacity එක අඩු වෙනවා නේද? එතකොට ඒ විදිහේ capacity එක අඩු වුණාට පස්සේ අපිට ඒක සාමාන්‍ය මොකක් හරි මේ ඉන්ටර්නෙට් එකක් හරි network එකක් හරි නැත්නම් මොකක් හරි media එකක අපිට share කිරීමේ හැකියාව තියෙනවා. ඒක අරන් යන්න පුළුවන්. නැත්නම් අර ලොකු ෆයිල් එකක් අපිට අරන් යන්න බෑ. හරි. අන්න ඒ විදිහට තියෙනවා. ඒක තමයි ෆයිල් කම්ප්‍රෙෂන් tools කියලා කියන්නේ. disk management utilities කියලා කියන්නේ මම අර කියපු මේ පාර්ටිෂන් කරන ඒවා ඊළඟට ඩීෆ්‍රැග්මන්ට්ස් කරන ඒවා ඩීෆ්‍රැග්මන්ට් උඩ කතා කරානේ මේ ඩිස්ක් පාර්ටිෂන් එක ළමයි. ඒ කියන්නේ අපිට පුළුවන් අපේ දැන් හાર્ඩ් ඩිස්ක් එකක් ගැන අපි කතා කරානේ ළමයි. හાર્ඩ් ඩිස්ක් එක අපි දන්නවනේ දැන් හાર્ඩ් ඩිස්ක් එක තියෙන්නේ කොහොමද කියලා. එදා මම ගලවලා පෙන්නන ඕක කැටි කීපයක් තියෙන අර ඩිස්ක් එක. අන්න ඕකේ අපිට පුළුවන් මේ ඇතුලේ එකක් විදිහට ඕක තිබ්බට අපිට ඒක කොටස් විදිහට virtually හදා ගන්න පුළුවන්. virtually කියලා කියන්නේ මොකද්ද? ඇත්තටම කපලා කොටලා අයින් කරනව නෙවෙයි. නමුත් ඒක මුදුකාන් software එකක් භාවිතා කරලා අපිට virtually කියන්නේ අර මේ අර දැන් අපි සාමාන්‍ය virtually කියන එක මට සිංහල idea වෙන්නේ. ඒ විදිහට අපිට මේ වෙන් කරගැනීමේ හැකියාව තියෙනවා වෙනම භාවිතා කරන්න. එතකොට ඒක වෙනම කොටසක් විදිහට ඒකේ කොටස් 3-4ක් කඩා ගත්තම කොටස් 3-4ක් විදිහට එයා වැඩ කරනවා. හරිද? දැන් අපි දන්නවනේ hard C drive D drive කියලා එහෙම තියෙනවා. මම ඔයගොල්ලෝ ගන්න නැත්නම් මම කියලා දෙන්නම්. මේ අන්න ඒ විදිහට නමුත් ඒකේ physical disk එක එකයි. හරිද? ඒක අපි කැලි කොටස් වලට කඩා ගැනීම හැකියාව තියෙන මුදුකංග පාවිච්චි කරනවා. නමුත් ඇත්තටම physically ගැටෙනවා නෙවෙයි. අන්න ඒ විදිහ එකක් කරන්න පුළුවන් මේ මොකෙන්ද disk management utility එකක්. කියන්නේ partition utility එකක් පාවිච්චි කළා. හරිද? ඊළඟට firewall utility. ඒක අපිට පුළුවන් ඊළඟට මේ දැන් අපි කතා කරන්නේ දැන් අපිට ළමයි මෙහෙමයි. දැන් පරිගණකයක් කියලා එකක් ගත්තම දැනට තියෙන ලොකුම ප්‍රශ්නේ මොකක්ද? පුළුවන් නම් කියන්න බලන්න. පරිගණක වලට තියෙන පරිගණක පද්ධතිය වලට තියෙන ලොකුම ප්‍රශ්නේ මොකක්ද? හැමෝම කියන්න බලන්න නැත්නම් කියන්න කතා කරන්න බෑ chat එකට දාන්න. මොකක්ද ලොකුම ප්‍රශ්නේ? අපි කතා කරන් යමු කතා කරන්න කියන්න බෑ. මොකද්ද පරිගණක වල තියෙන ලොකුම ප්‍රශ්නේ? ළමයි කතා කරන්නකෝ. ඉක්මනට. chat එකට දාන්න බලන්න. ඉන්නවද ඔයගොල්ලෝ? මොකද්ද පරිගණකයට වල තියෙන ලොකුම ප්‍රශ්නේ? කරු එකෙන් කියන්න. නිකන් ඕන හිතන එකක් කියන්නේ ඒක වැරදුනම තමයි. සම්මන්. හරි මේ පරිගණක වල තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ආරක්ෂාව. හරි. දැන් මිනිස්සුන්ට තියෙන ලොකුම ප්‍රශ්නේ කියන්නේ
පරිගණක තුළ තියෙන මිනිසුන්ට තියෙන ලොකුම ප්‍රශ්නේ ආරක්ෂාව. ඒ කියන්නේ ඒකනේ අපි ඔක්කොටම වඩා දැන් මූලික ආහාර කියන එක තියෙනවා. නමුත් ජීවත් වෙලා ඉන්න මිනිස්සෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නේ ආරක්ෂාව. ඉතින් ඒක අපි අපි ඒ නිසා තමයි ඔය ආරක්ෂක අංශ වලට ආරක්ෂක අංශ සෞඛ්‍ය සහ අනිත් දේවල් කියන ඉතින් සෞඛ්‍ය කියන ආරක්ෂාවේ කොටසන්නේ. එතකොට ඒවට වැඩි මේ තැනක් දීලා තියෙනවා. හරි. ඉතින් ඒ නිසා පරිගණක පද්ධති වලට තියෙන ලොකුම ප්‍රශ්නයක් තියෙන්නේ ආරක්ෂාව තමයි. ඉතින් ඒක නිසා මේ firewall security Windows security ඊළඟට user security වගේ ගොඩක් දේවල් තියෙනවා. ආරක්ෂාව සම්බන්ධ දේවල් අපි පරිගණක පද්ධතියෙන් ලබා දීලා තියෙනවා. හරි. ඔයාලට ඇහෙනවද මාව? ඇහෙන්නේ නැද්ද? හලෝ. ළමයි මාව ඇහෙනවද කියලා කියන්නේ? මම ඩිස්කනෙක්ට් වුණා. හලෝ ඇහෙනවද මාව? හලෝ. පැහැදිලි නෑ. දැන් පැහැදිලිද? නැද්ද? දැන් පැහැදිලි කියලා දැන් හරිද? පැහැදිලිද? ඔයාලා කතා කරන්නකොනේ. ඇහෙනවද මට? මෙසේජ් එකක් දාන්න. මම දන්නේ නැහැ ඔයගොල්ලෝ පැහැදිලි නැද්ද කියලා. දැන් පැහැදිලියි. හරි එතකොට මේ කියන්නේ පරිගණක පද්ධති වලට තියෙන ප්‍රශ්නේ තමයි ආරක්ෂාව කියන එක. ඒ නිසා පරිගණක පද්ධති වලත් මේ මොකද්ද ඔපරේටින් සිස්ටම් විසින් මේ මෘදුකාංග පද්ධතිය විසින් අපි මේ සිකියුරිටි සම්බන්ධ දේවල් කරලා තියෙනවා. එතකොට firewall utilities ඊළඟට user management control utilities ඒ වගේ දේවල් හදලා තියෙනවා. හරි. ඊළඟට driver utilities කියන එක. එතකොට ඒක අපි කතා කරා ඉස්සලා device drivers කියලා අපි කතා කරේ. අන්න ඒ කතාව ඔය තියෙන්නේ system monitor utilities කියන එක. ඊළඟට අපි මේ CPU එක RAM එක මේ වගේ disk වල usage වල ඒ කියන්නේ කොහොමද CPU එක කොච්චර දුරට පාවිච්චි වෙලා තියෙනවද RAM එක කොච්චර දුරට පාවිච්චි වෙලා තියෙනවද disk එක කොච්චර දුරට පාවිච්චි වෙලා තියෙනවද කියලා මේ system monitor එකක් කරගන්න අවශ්‍ය වෙනවා සමහර තැන්වල. ඔයගලට මම දැන් පොඩ්ඩක් මේ විදිහට නෑ හැබැයි මේ පස්සේ කතා කරන එකටම පෙන්නන්න. අන්න ඒ වගේ දේවල් ඔකේ දක්වන්න ලැබෙනවා. හරි. එතකොට utilities සහ device drivers යටතේ අපි ඔන්න ඔය විදිහ ටිකක් අපි ඉගෙන ගැනීම කරනවා. මේ ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ බලා ගන්න ඔය නෝට් එක. හරි. ඊළඟට firmware BIOS UEFI ගැන අපි කතා කරා. මේ තියෙන මේ විදිහේ උදාහරණයකුත් දීලා. ඊළඟට ළමයි අපි ඊළඟට කතා කරේ මේ පරිගණක භාෂා ගැන අනිත් පැත්තේ කොටස. ඉතින් ඒ කියන්නේ මම කිව්වා මේ අපිට විශේෂිත වූ software පාවිච්චි කිරීම සඳහා අපි භාෂා කියන ඒවා පාවිච්චි කරනවා. ඉතින් ඒවා system software යටතට ගණනවා. ඒක තමයි මම දැන් දාලා තියෙන්නේ කීපයක්. ඒක Java, ඔයගොල්ලෝ අහලා ඇති PHP, C#, Visual Basic වගේ දේවල් ඔයගොල්ලෝ අහලා ඇති. හරි. ඊළඟට operating system කියන එක තමයි ඊළඟ එක. හරි. එතකොට මේ operating system කියන එක තමයි හැත්තටම පරිගණකයේ මෙහෙයුම් පද්ධතිය. ඒකේ පරිගණකයේ මෙහෙයවන්නේ operating system එක හරහා. හරි. එතකොට මේ operating system එකෙන් මොකද්ද සිද්ධ වෙන්නේ? හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ තියෙනවා මේ දෘඩාංග කියන්නේ අපේ hardware කොටස තියෙනවා. hardware කොටස තියෙනවා. ඊට පස්සේ අනිත් system software කියන කොටසක් තියෙනවා. ඔය drivers අරෝ මේවා ගැන ඔය කතා කරපු ටික මේ තියෙන්නේ hardware එක ළඟම. මොකද hardware එකත් එක්ක කෙලින්ම සම්බන්ධ වෙන්නේ මේ device drivers කියන ඒවා. device drivers වලට උඩින් මෙහෙයුම් පද්ධතිය කියන එක තියෙනවා. හරි. මේ ආකිටෙක්චර් හරි වැදගත්. එතකොට මේ ඔපරේටින් සිස්ටම් එකෙන් කරන්නේ මොකද්ද? හાર્ඩ්වෙයාර් එකයි මෘදුකාංගයි හැම එකක්ම පාලනය කරනවා. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති යෙදුම් මෘදුකාංග ටිකයි පරිශීලකයයි කියන කෙනා ඉන්නේ මෙහෙයුම් පද්ධතියට උඩ. හරි. එතකොට මෙහෙයුම් පද්ධතිය විසින් කරන්නේ මොකද්ද? පරිශීලකය සහ යෙදුම් මෘදුකාංග කියන එකට අවශ්‍ය පහසුකම් සිත සකස් කරනවා මේ හાર્ඩ්වෙයාර් ඉඳන් සහ අනිකුත්
සිස්ටම් සොෆ්ට්වෙයාර්ස් හරහා ගලාගෙන එන දේවල් වලින්. හරිනේ. රයිට්. එතකොට හරි. එතකොට මොකද්ද මේ ඔපරේටින් සිස්ටම් එකක් කරන්නේ? පළවෙනිම කාරණේ තමයි අපේ හાર્ඩ්වෙයාර් එකේ තියෙන කම්ප්ලෙක්සිටි එක සහ මෘදුකාංග අපිට භාවිතා කිරීමේදී තිබෙන ප්‍රශ්න ටික අවම කරලා ඒකට ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් ඉන්ටර්ෆේස් එකක් ලබා දෙන එක තමයි. ඒ කියන්නේ ඉන්ටර්ෆේස් එකක් කියන්නේ මොකක්ද? අතුරු මුහුණක් ලබා දෙන එක තමයි ඔපරේටින් සිස්ටම් එකකින් සිදු කරන්නේ. හරි. අපි බලමු තව මොනවාද කොටස් ටිකක් තියෙන්නේ කියලා. හරි. ඔපරේටින් සිස්ටම් එකේ ඔපරේටින් සිස්ටම් මෙහෙමයි ළමයි. මුලින්ම ඔපරේටින් සිස්ටම් එකක් ඇත්තටම පටන් ගත්තේ, ඒ කියන්නේ පටන් ගත්තේ මේ සාමාන්‍යයෙන් අපිට පේන දැන් මේ පේන ග්‍රැෆිකලි පේන විදිහට නෙවෙයි. ග්‍රැෆිකලි කියලා කිව්වේ මොකද්ද? මේ කියන්නේ ඉමේජ් අයිකන් වගේ මේ පේන්න තියෙනවා. අපිට ඇහැට හොඳට පේන්න තියෙන එකකට නෙවෙයි. අපි කමාන්ඩ් එකක් ටයිප් කළා ඒ කමාන්ඩ් එක ටයිප් කළා ලබා දීලා තමයි අපේ ඔපරේටින් සිස්ටම් එකේ ඔය කියන මෙහෙයුම සිද්ධ කරේ. හරි. ඒ කාලේ අපි ඒක කළේ මේකේ දාලා තියෙන මුල් යුගයේ බොහොමයක් මේ ඒවා පාවිච්චි කළේ CLI command line interface කියන එක. ඒකෙදි graphical user interface කියන එක තිබුණේ නැහැ. හරි. එතකොට ඒකට උදාහරණයක් තමයි Microsoft Disk Operating System කියන ඒවා. ඒ කාලේ ඇත්තටම අපිත් පාවිච්චි කරා. මේ 6.22 වගේ මේ version එක 6.22 version එක දරන MS DOS 6.22 වගේ command line interfaces වලට තිබුණා. හරි. දැන් මම ඔයාලට මේකක් පොඩ්ඩක් පෙන්නන්නම්. අපි යම් අපි මේ විදිහේ CLI ඉන්ටර්ෆේස් එකට මෙතන ඔයාලා බලන්න ඕගොල්ලෝ කම්පියුටර් එකේ ඕගොල්ලෝ කම්පියුටර් එකෙම තෝරලට ගහලා බලන්න පුළුවන් CMD කියලා ගහන්න මෙතන run එකේ. හරි. සර්ච් එකේ CMD ගහලා එන්ටර් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ නිකම් මේ විදිහේ කොටුවක් ඔයාලට එනවා කළු පාට වෙච්ච. අපි මේකට කියනවා disk operating system එක කියලා. මේක Windows වල තියෙන operating system එකක්. ඇත්තට මේක මේ එකක් විදිහට මෙහෙම තිබුණාට මේක ඒ කාලේ පාවිච්චි කරපු operating system එකක්. එතකොට ඔයාලට දැන් මේක සම්පූර්ණයෙන් දාකට පස්සේ අනිත් ටික පේන්නේ නැහැ නේ. එතකොට ඔයාලට පේනවා අපි කිසියම් තැනක මේ cursor එක blink වෙනවා. අපි ඔතන ඉඳන් commands තමයි enter කරන්න වෙන්නේ. හරිද? උදාහරණයක් ඇත්ත අපි හිතමුකෝ මම මේකේ තියෙන දේවල් බලන්න මම නිකන් command එකක් දානවා da/w වගේ එකක්. එතකොට ඔය පෙන්වන්නේ ඕකේ ඇතුලේ තියෙන තොරතුරු ටිකක් ඔය පෙන්වන්නේ. දත්ත සහ තොරතුරු ටිකක් ඔය පෙන්වන්නේ. මම ඔය ගැන කතා කරනවා අපි ඔපරේටින් මේ Windows වලදී. එතකොට මේ ළමයි CLI ඉන්ටර්ෆේස් එකක් තියෙන, ඒ කියන්නේ command line ඉන්ටර්ෆේස් එකක් තියෙන. මේකේ කවදාවත් mouse පාවිච්චි කරන අරමේව කරන්න බෑ. හරි? කීබෝඩ් එකෙන් විධාන ටයිප් කරලා එන්ටර් කරලා තමයි අපි වැඩේ කරගන්න වෙන්නේ. හරි? රයිට්. එතකොට දැන් මේ ඔපරේටින් සිස්ටම්ස් ඒ CLI ඔපරේටින් සිස්ටම් තමයි ඒ කාලේ තිබුණේ. ඊට පස්සේ ඕවා භාවිතා කරන්න ටිකක් අමාරු නිසා මොකද උනේ මේගොල්ලෝ graphical user interface කියන එක අරගෙන ආවා. අන්න ඒත් සමගම තමයි ඒව පාවිච්චි කරන්න තමයි mouse කියන ඒවා එන්න පටන් ගත්තේ. pointing devices කියන ඒවා එන්න පටන් ගත්තේ. හරි. එතකොට අපි දැන් ආපහු යම් මේ කතාවට. එතකොට CLI එකක් පාවිච්චි කරලා අපි මේ හැබැයි මෙහෙමයි CLI කියන්නේ හරි පවර්ෆුල් ළමයි. ඒකේ මේ අපිට කමාන්ඩ් පහසුවෙන් පාවිච්චි කරලා යන්න පුළුවන් සිකියුරිටි ටිකක් ඇඩ්වාන්ස් සිකියුරිටිස් තියෙනවා. ඒ වගේ ටිකක් පවර්ෆුල් ඔපරේටින් මේ කියන්නේ GUI ඉන්ටර්ෆේස් එක වගේ නෙවෙයි. ඒ වගේම CLI එක හරි සරලයි. ඒ කියන්නේ මේ අපිට පුංචි අපි ඉස්සර කතා කරා අපි එදා කතා කරන්නේ ඔය floppy disk එකක් ගැන. floppy disk එකක් ගැන කතා කරන්නේ. ඒතකොට floppy disk එකක් වගේ පුංචි කැපැසිටි එකක් තියෙන. මෙගාබයිට් 1.5යි වගේ කැපැසිටි එකක් තියෙන එකක අපිට CLI ඔපරේට් මේ ඔපරේටින් සිස්ටම් එක දාගෙන යන්න පුළුවන්. ඉතින් ඒ වගේම පුංචි දැන් පාවිච්චි කරන්නේ එහෙම බෑ. ඒවට මාර කැපැසිටි එකක් ඕන. ඒ කියන්නේ අඩුම ගානේ GB 20ක්වත් ඕන මේ දැන් තියෙන ඔපරේටින් සිස්ටම් එක පාවිච්චි කරන්න. ඒ කියන්නේ Windows ඔපරේටින් සිස්ටම් එක පාවිච්චි කරන්න. Windows 10 වගේ ඔපරේටින් සිස්ටම් එකක් තමයි පාවිච්චි කරන්නේ. හරි. ඊට පස්සේ තමයි එන්න පටන් ගත්තේ වර්තමානයේ භාවිතා කරනවා graphical user interface කියන ටෙක්නොලොජි එක. ඒ කියන්නේ අපිට grapically මේක පේන්න තියෙනවා. අපිට පේන්න තියෙනවා, තෝරගන්න තියෙනවා. අපිට commands කියන ඒවා තියෙන්නේ තෝරගන්න ඊළඟට drop downs වලින් තෝරන්න තියෙන ඒ වගේ විදිහට තමයි commands කියන ඒවා රන් වෙන්නේ. ඉතින් graphical interface එකක් තියෙනවා. ඒක හරි ලේසි, මිනිසුන්ට පහසුයි. මේ සරලව වැඩ කරන්න පුළුවන්. හරි. අන්න ඒ විදිහ operating system වලට තමයි දැන් අපි පාවිච්චි කරන්නේ. ඉතින් ඒවට උදාහරණ තමයි Windows,
Mac OS, Mac OS, ඊළඟට iOS, Linux, Chrome වලින් OS එකක් හදලා දීලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලෝගේ ෆෝන්ස් වල එහෙම තියෙන Android කියන operating system එක. ඉතින් ඒ වගේ අන්න ඒ විදිය අතව Unix කියලා වර්ග තියෙනවා. ඒ වගේ advanced කියන්නේ මේවා server වගේ යන මේ operating systems. ඒ වගේ operating systems වර්ග තමයි මේ graphical user interface තියෙන operating systems වර්ග වෙන්නේ. හරි. එතකොට අපි ඊළඟට තව මේකේ දැන් ඔයගලන්ට පෙන්නනවා මේ මම පොඩි chart එකක් දාලා තියෙනවා මේ chart එක පොඩ්ඩක් නිකන් බලා ගන්න ඔයාලට يعني විභාගෙට විතරක් නෙමෙයි ඔයාලගේ සාමාන්‍ය භාවිතයටත් අවශ්‍ය වෙන දේවල් තියෙන්නේ. එතකොට operating system එකක තියෙන මේ يعني Windows කියන operating system එකේ තියෙන්නේ මොනවාද GUI CUI දෙකම තියෙනවා. ඊළඟට Windows Server ඊළඟට Linux Windows Server කියලා කියන්නේ ළමයි මම ඔයාලට පරිගණක වර්ග ගැන කතා කරනකොට පොඩ්ඩක් කතා කරන්නම් සර්වර් කියලා තියෙනවා පරිගණක වර්ගයක්. ඒකෙන් තමයි පාලනය කියන්නේ අපිට නෙට්වර්ක් එක විදිහට පාවිච්චි කරන පරිගණක නෙට්වර්ක් එක පාලනය කරන්න සකස් කරලා තියෙන ඔපරේටින් සිස්ටම් වර්ග ඒවා. හරි. ඉතින් අන්න ඒ විදිහේ Windows server වල තියෙනවා මේ GUI servers වල තියෙනවා Linux වල තියෙනවා Ubuntu වල තියෙනවා. ඉතින් ඔයාලට මේ පැත්තෙන් දාලා තියෙනවා ඒකේ versions ටික ඊළඟට ඒවා කරන හැකියාවල් ටික දාලා තියෙනවා. ඊළඟට මේ පැත්තෙන් දාලා තියෙනවා ඒකට කොච්චර capacity ප්‍රමාණයක් යනවාද? ඒ කියන්නේ කොච්චර ප්‍රමාණයක් මේ hardware පැත්තෙන් ඕනද කියලා. නේද? දැන් මේ බලන්නකෝ දැන් මේ operating Windows operating system එක 78910 ඒකට අඩුවානේ 4GB RAM එකක් තියෙන්න ඕනේ 64GB storage unit එකක්වත් තියෙන. storage එක 64 ඒ කියන්නේ hard disk එක 64GB වෙන්න ඕන. RAM එක GB 4ක් වගේ. හරිද? ඊට පස්සේ දැන් ඔයාලට මේක වැදගත් වෙයි. ඔයාලගේ අර ප්‍රශ්නයක් තිබුණා මේ කවුද කෙනෙක් පරිගණකයක් ගත්තා. ඒක configurations ටිකක් අපිට දීලා ගිහලා ඒකේ ප්‍රශ්න ටිකක් අහලා තිබුණා. ඉතින් ඒකට දැන් මේ Windows operating system එක දානවා නම් මේ විදිහේ machine එකක් ගන්න ඕන. මේ වගේ performance in machine එකක් ගන්න ඕනි කියන එක වැදගත් වෙනවා. හරිද? එතකොට මේ ඊළඟට මේ Android නම් සාමාන්‍ය ෆෝන් වලින් රන් වෙන්නේ. එතකොට GB 2යි ඒ වගේ ප්‍රමාණයක් තමයි ඔය තියෙන්නේ. ඒ වගේ මේ operating systems කිහිපයක් තියෙනවා. ඒවට ඒ වගේ versions ටිකකුත් තියෙනවා. සංස්කරණ කියන්නේ versions. ඒ කාලවලදී ආපු version. දැන් මොනවද ඔයාලා පාවිච්චි කරන්නේ? Windows සාමාන්‍යයෙන් 10 තමයි සාමාන්‍යයෙන් අපේ මේ ඔෆිස් එකේ තියෙන්නේ. ඊට අමතරව 11 උත් එකක් දෙයක් දාලා තියෙනවා. සමහර ඔෆිසස් වල 11 රන් කරනවා. ඇත්තටම දැන් operating system කියන එක ගත්තොත් ළමයි operating systems මේ industrial පැත්තේ operating system වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි open source operating system සහ මේ open source operating system සහ මේ කියන්නේ මේ මොනවාද අපිට මේ කියන්නේ ගෙවලා ගන්න තියෙන operating systems. එතකොට මොනවද open source කියලා කියන්නේ? open source කියලා කියන්නේ ළමයි අපිට ඇත්තටම source code එකට ගෙවන්න ඕනි. ඊට පස්සේ අපිට ඕන විදිහට අපේ අයිතියක් ලැබෙනවා. ඒ විදිහේ මේ operating system විතරක් නෙවෙයි open source softwares පාවිච්චි කරනකොට ඒ software එක අපිට code එකක් දෙනවා ඇත්තටම. ඒක හදලා තියෙන code එකක් දෙනවා. code එක පවා දෙනවා. එතකොට අපිට ඕන නම් ඒක වෙනස් කරලා හදන්න එහෙමත් පුළුවන්. දැන් ඕකට මම උදාහරණයක් කියන්නම්. ඔයාලා දන්නවා ඇති මේ Hantan Linux කියලා එකක් තියෙනවා. මම හිතනවා ඔක පේරාදෙනි කැම්පස් එකෙන් හරි කොහෙද ලංකාවේ හදපු එකක්. ඒක වෙනස් කරලා ඒගොල්ලෝ හදලා තියෙනවා මේ ඒක free ඒ දවස්වල අපිට Ubuntu කියන software Ubuntu කියන operating system එක. ඒ කියන්නේ ඒක open source. එතකොට open source කියලා කියන්නේ source code එකත් එක්ක අපි ගාණක් ගෙවන්න ඕන. source code එකත් එක්ක අපිට හම්බ වෙනවා. එතනින් එහාට අපි ඒක වෙනස් කරන්න පුළුවන් අපිට අයිතියක් ලැබෙනවා. වෙනස් කරන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. එතකොට අන්න ඒ විදිහ operating systems වල softwares වලට අපි කියනවා open source කියලා. එතකොට operating system ගත්තොත් එහෙම මෙහෙයුම් පද්ධති ගත්තොත් එහෙම open source මෙහෙයුම් පද්ධති තියෙනවා. ඒකට උදාහරණයක් තමයි Ubuntu Linux වගේ ඒවා අපිට පුළුවන් මේ ඒක open source විදිහට යනවා. නමුත් Windows කියලා කියන්නේ මොකද්ද? Windows කියලා කියන්නේ ඒවා open source නෙවෙයි. එයාලට ඒවට ගෙවන්න ඕනේ. ඒගොල්ලෝ source code දෙන්නෙත් නැහැ. ඒගොල්ලෝගේ production එක විතරයි දෙන්නේ. හරි. එතකොට දැන් මෙතන මේ මෙහෙම පද්ධති පිළිබඳව පොඩි විස්තරයක් ඔයාලට දාලා තියෙනවා. Windows Microsoft සමාගම තමයි අත්‍තරම Windows මෙහෙම පද්ධතිය අපිට දීලා තියෙන්නේ. ඒක MS DOS කියන එක CLI තියෙන MS DOS එක ඊළඟ Windows XP, Windows Vista, Windows 7, Windows 8 දැන් අපි පාවිච්චි කරනවා Windows 10 සහ Windows 11 කියන ඒවාත් අපි පාවිච්චි කරනවා. අන්නේ operating system set එකම මේ Windows කියන operating system එක Microsoft සමාගමේ Bill Gates ගේ operating systems. නමුත් ඉතින් වැඩේ තියෙන්නේ මෙහෙමයි ළමයි. open source තිබ්බට
ලෝකෙ වැඩි හරියක් භාවිතා කරන්නේ මේ Windows කියන operating system Microsoft සමාගමේ operating system. මොකද ඒවා ටිකක් අර ලේසි පාවිච්චි කරන්න. අන්න ඒ නිසා ඒව තමයි වැඩි හරියක් පාවිච්චි කරන්නේ මේ open source application වලට මේ software වලට වඩා. හරි. එතකොට Mac කියලා මෙහෙයුම් පද්ධතියක් දැන් මේ ඊට පස්සේ මම මේ කතා කරන්න යන්නේ මේ සරල මෙහෙයුම් පද්ධති කිහිපයක් ගැන. කියන්නේ සරල නෙමෙයි මෙහෙයුම් පද්ධති සාමාන්‍යයෙන් දැනට භාවිත කරන මෙහෙයුම් පද්ධති කිහිපයක් පිළිබඳව. ඒක Windows මෙහෙයුම් පද්ධතිය, ඊළඟට Mac කියලා මෙහෙයුම් පද්ධතියක් තියෙනවා. ඒක Mac OS Apple සමාගමෙන් හදලා තියෙන මේ operating system එකේම ඔයගොල්ලෝ දන්නවා ඇති. ඔයාලා අහලා තියෙනවද දන්නේ නැහැ Apple කියලා පරිගණක වර්ගයක් තිබිලා තියෙනවා. මේ Apple කියලා පරිගණක වර්ගයක් තියෙනවා. ඒක ළමයි මෙතන පෙන්නන්නද Apple Apple කියන පරිගණක වර්ගය පොඩ්ඩක් ඔයගොල්ලෝ Apple computers කියලා ගහලා බලන්න. ඒක නිකන් Apple ගෙඩියක් හැඩයට වගේ තමයි හදලා තියෙන්නේ. මේ ගොඩාක් graphical සහ multimedia වැඩවලට Apple කියන පරිගණක ඉතාමත් විශිෂ්ට පරිගණක වර්ග. ඉතින් ඒ වගේ දැන් තියෙන ඒවට වඩා ඒ වගේ ඒවා ඒ කාලේ සාමාන්‍යයෙන් දැන් ඊට වඩා මේ ඇඩ්වාන්ස් ඒවා නැතුණට දැන් ඊට ආසන්නෙන් යන ඒවා තියෙනවා. නමුත් Apple monitors තමයි Apple පරිගණක තමයි graphical වලට ගොඩාක්ම quality එකට අපිට මේ graphical නිර්මාණ ලබා ගැනීමට හැකි වෙන්නේ කරන්න පුළුවන් Apple කියන කම්පියුටර් පාවිච්චි කරලා. එතකොට ඒකට පාවිච්චි කරන මෙහෙයුම් පද්ධතිය තමයි Mac කියන operating system එක. ඉතින් Mac කියන එක හදවයි Apple කියන සමාගම. හරි. එතකොට Ubuntu මෙහෙයුම් පද්ධතිය. Ubuntu කියලා කියන්නේ Linux කියන මෙහෙයුම් පද්ධතිය පාදක කරගෙන හදපු මෘදුකාංග ඒ කියන්නේ operating system එකක්. අපිට සාමාන්‍යයෙන් මේක මේ free අපිට ගන්න පුළුවන් open source software එකක්. මේක free අපිට download කරගෙන අපිට use කරන්න පුළුවන්. නමුත් Microsoft එහෙමත් අපිට ඇත්තටම ගොඩක් crack version එකලමයි එන්නේ. ඒවට අනිවාර්යයෙන්ම ගෙවලා ගන්නවා. Microsoft අපි crack version දැම්මට ඒක තහනම් ඇත්තම කතා කරොත්. නමුත් මේ Ubuntu මේවා එහෙම නෙමෙයි open source එහෙම නෙමෙයි. එහෙම තහනම් නෑ අපිට. ඒගොල්ලෝ free issue කරනවා නම් අපිට free ගන්න පුළුවන්. ඒක license වර්ග කිහිපයක් තියෙනවා. අපි ඒක පස්සේ කතා කරමු. ඊළඟට Android මෙහෙයුම් පද්ධතිය, ඊළඟට Hunter Linux. ඔය මම කියපු අර Linux එක පාවිච්චි කරලා ලංකාවේ හදපු operating system එකක් මේ Hunter Linux කියලා කියන්නේ. ඒවා අපේ ලංකාවට ගැලපෙන කියන්නේ monitors කිහිපයක් වගේ එකපාර පාවිච්චි කරන්න පුළුවන් වගේ විදිහට මේගොල්ලෝ මේ develop කරලා තියෙනවා. ඇත්තටම මමත් පාවිච්චි කරලා නැහැ. මේ ඔයාලා ඕනනම් අරගෙන test එකකට වගේ පාවිච්චි කරලා බලන්න. ඒතකොට Android මෙහෙයුම් පද්ධතිය කියලා කියන්නේ phones වලට පාවිච්චි කරන operating system එකක්. ඒතකොට ඒ වගේම අපි දන්නවා දැන් ඔය Windows කියලා operating Windows වල operating system එකක් තියෙනවා මේ මොනවාටද මේවට දාපු. ඒ කියන්නේ phones වලට එන ඒ වගේම අපි බහුලව භාවිත කරන්නේ Android කියන operating system එක. හරි. ඊළඟට අපි දැන් මේ operating system ගැන කතා කරා. නමුත් මේකේ theoretically සාමාන්‍යයෙන් ඔයාලගෙන් අහන්නේ ප්‍රශ්නවලදී අහන්නේ මේ theoretically මේ operating system වර්ග මොනවාද කියන එක. අරවා operating system එක versions ඇත්තටම operating system වර්ගම කියලා කියන්නේ ඒක theoretically වර්ග කරගන්න පුළුවන් එකක් නෙවෙයි. ඒවා නිකන් operating system වර්ග. නමුත් ඒවා අයත් වෙන theoretically අපිට මේ task එක සහ ඒවා ක්‍රියා කරන ආකාරය, ඒ වගේ function වෙන ආකාරය අන්න ඒවා මත අපිට operating system බෙදන්න පුළුවන්. අන්න ඒක තමයි මේ පරිගණක වර්ග කියලා කියන්නේ. එතකොට කොහොමද ඒව වෙන්නේ? ඒවා වෙන්නේ එකක් තමයි මේ එක user කෙනෙක්ට භාවිත කරන්න පුළුවන් පරිගණක වර්ග මේ operating system වර්ග තියෙනවා. හරිද? ඊළඟට users ගණනාවක් පාවිච්චි කරන්න පුළුවන් operating system වර්ග තියෙනවා. ඊළඟට එක කාර්යයක් කරන සහ කාර්යයන් ගොඩක් කරන්න පුළුවන් ඒවා. කාර්යයන් ගොඩක් කරන්න පුළුවන්. ඊළඟට multi processing ඒ කියන්නේ ක්‍රියාවලියන් එකපාර ගණනාවක් එකපාර සිද්ධ කරන්න පුළුවන් ඒවා තියෙනවා. හරිද? ඊළඟට තත්කාල කියලා කියන්නේ real time කියලා කියන්නේ. දැන් සාමාන්‍යයෙන් දැන් ඔයාලා ඔය ATM වගේ මැෂින් එකකට යන්නකෝ බලන්න. ATM වගේ මැෂින් එකකට ගියාම එයා ඔටෝමැටිකලි ඒකේ අපේ සම්බන්ධයක් නැහැ. ඒ කියන්නේ operating system එකක යම් කිසි දෙයක් කරන්න අපේ සම්බන්ධයක් තියෙන්න ඕන ළමයි. කියන්නේ අපි user එයත් එක්ක වැඩ කරන්න ඕන, interact වෙන්න ඕන. එහෙම නැත්නම් බෑ. නමුත් තත්කාල real time මේ වගේ කරන්නේ මොකද්ද? ඒ වෙලාවෙම එයාගෙන් අපි ඉල්ලන දෙයකට අපිට response එකක් දෙන operating system වගේ. ඒ කියන්නේ devices වලට දාලා තියෙන්නේ ඒ විදිහ තත්කාල real time operating system. දැන් ඔය ගොඩක් ඕක විතරක් නෙමෙයි. ඕගොල්ලෝ air traffic controllers අන්න ඒ වගේ ඒවට සහ ඊළඟට ඔය අන්න ඒ වගේ දේවල් වලට ඔය දෙකක් පාවිච්චි කරනවා. සරලම උදාහරණය ATM කියන එක. ATM කියන ATM machine වල පාවිච්චි කරන්නේ ඒ විදිහ operating system එකේ දාලා තියෙනවා VxWorks, QNX,
අන්න ඒ වගේ types වල operating ඇත්තම අපි ඕවා දැකලා නැහැ. ඉතින් නමුත් ඒ විදිහව තමයි පාවිච්චි කරන්නේ. හරි. කාණ්ඩගත ඒ කියන්නේ batch processings කියලා වර්ගයක් තියෙනවා. ඒ කියන්නේ එතනදි කරන්නේ ළමයි එකපාර ඒ කියන්නේ ක්‍රියා ඒ කියන්නේ වැඩ කරන්න තියෙන ෆන්ක්ෂන් ගණනාවක් සෙට් එකක් මෙයාට දීලා අපි වැඩ බලා ගන්නවා. හරි. අන්න ඒ විදිහට. එතකොට එයා බැජ් එකක් විදියට ඒ process badge එක මෙයා එකපාර ඉවර කරලා ඉවරලා අපිට මේ output එක ලබා දෙනවා. හරි. ඒක batch processing කියලා කියනවා. batch processing අන්න ඒ විදිහ batch processing සිද්ධ වෙන machines වලට සම්බන්ධ කරන operating system වර්ග තියෙනවා. දැන් ඔය IBM mainframe OS කියන එක ඒ විදිහ එකක්. එතන ඉතින් ඕවා අපි පාවිච්චි කරන්නේ නැහැ ළමයි. mainframe කියලා කියන්නේ ලොකු machines. ඔයාලා බලන්න මම අර යකු මේ generation වල ඇති mainframe කියලා කියන්නේ අතිවිශාල පරිගණක. ඒ වගේ සාමාන්‍යයෙන් 30ක් විතර එකපාර මිනිස්සු පාවිච්චි කරන්න පුළුවන් ලොකු machines. හරි. right. ඊළඟට network operating systems. ඉතින් ඒව තමයි ඔය අපේ Windows server Windows වල තියෙනවා network operating system, Linux වල තියෙනවා මේ server වගේ ඒවා server type එකට එනවා. ඒවා මම කිව්වා ඔයාලට network එකක් control කරන්න මේ දාලා තියෙන පරිගණක තියෙනවා. හරි. අපි පරිගණක type වලදී ඔකේ තියෙනවා සඳහන් කරලා තියෙනවා note එක බලන්න. ඒ පරිගණක වලට network එකක් control කරන server පරිගණක කියලා වර්ග තියෙනවා, client පරිගණක කියලා වර්ග තියෙනවා. ඒකෙන් server පරිගණක වලට දාලා තියෙන operating system එක තමයි server operating system කියන්නේ. එතකොට ඒවා Windows වලින් හදලා තියෙනවා Windows servers තියෙනවා, ඊට Linux වලින් හදලා තියෙනවා Linux servers තියෙනවා. හරි. ඒ විදිහ operating system වර්ග තියෙනවා. ඊළඟට ජංගම මෙහෙයුම් පද්ධති කියන ඒවා. එතකොට ජංගම දුරකථන වලට පාවිච්චි කරන මෙහෙයුම් පද්ධති. එතකොට අන්න ওই විදිහට අපිට වර්ග කරන්න පුළුවන්. ඒකේ අර ඔයාලට බොහෝ විට අහයි මේ මෙන්න මේ ඒක පරිශීලක බහුපරිශීලක ඒකකාර්ය බහුකාර්ය බහුක්‍රියායන තත්කාලීනව batch processing එකත් සමහරවිට අහන්න ඉඩ තියෙනවා. අන්න ඒ විදිහේ වගේ මේ නැත්නම් ජාලගත එකක් වුණත් අහන්න ඉඩ තියෙනවා. අර සෙට් එකෙන් මොනවාද ඒ වගේ ප්‍රශ්නයක් අහන්න ඉඩ තියෙනවා. හරි. එතකොට දැන් මොකද්ද මේක පරිශීලක කියන්නේ? එතකොට එක යූසර් කෙනෙක් තමයි යූස් කරන්න පුළුවන්. එතකොට MS DOS කියන එක ඒකට එක උදාහරණයක්. හරි. ඊළඟට බහුපරිශීලක කියලා කියන්නේ Linux, Windows server, ඒක server wise. ඒකේ කීපයක් එක්ක එකට කීපයක් control කරන පරිශීලකයන් ගණනාව පරිශීලක භාවිතා කරන අය අපිව ගණනාවක් ඒකේ එකපාර වැඩ කිරීමේ හැකියාව තියෙනවා. ඒක කාර්යය කියලා කියන්නේ එක කාර්යයයි කරන්නේ. ඒක MS DOS විතරයි ඒකට තියෙනවා. මම රිස්සල පෙන්නපු operating system එක. ඒක එක වැඩ එකපාර කරන්නේ. නමුත් බහුකාර්යව තියෙන multitasking ඒවා දැන් අපේ සාමාන්‍යයෙන් මේ operating system වලත් දැන් මේ තියෙන operating system එක කරන්න පුළුවන්. මම දාලා තියෙන්නේ Windows 10. ඒක කරන්න පුළුවන් බහුකාර්යව. ඒවා බහුකාර්යය කියන්නේ multitasking එකක් තමයි මේ අපේ මේ operating system එක. හරි. multi threading කියලා කියනවා අපි ඔකට. multi processing කියලා කියනවා. multi processing කියන්නේ processes කීපයක්ම එකපාර කිරීමේ හැකියාව තියෙනවා. multi task කීපයකුත් එකපාර කිරීමේ හැකියාව තියෙනවා. හරි. ඊළඟට ඔය task එකයි processing කියලා කියන එකයි ආසන්න වශයෙන් සමානයි. මේ ඒ කියන්නේ task එකක් කුඩා කොටස් වලට කඩලා තමයි process එකක් කියන එක process එකක් කියලා කියන්නේ task එකක් කුඩා කොටස් වලට කඩාගත්තම process එකක් හැටියට ගන්න පුළුවන්. හරි. right. එතකොට ඔන්න ඔය විදිහ තමයි පරිගණක types කියන ඒවා තියෙන්නේ. ඊට පස්සේ මෙහෙයුම් පද්ධති වලින් අපිට සපයන සේවාවල් මොනවාද අපිට කරලා දෙන්නේ. ඒ කියන්නේ මෙහෙයුම් පද්ධතියෙන් අපි කතා කරා හොඳ graphical user interface එකක් දෙනවා. ඊළඟට මේ මොනවාද control කරනවා මොනවාද hardware එක control කරනවා ඒ වගේ දේවල් කරනවා. ඉතින් ඒක අපි service විදිහට අපිට වෙනම හඳුනා ගන්න පුළුවන්. services විදිහට මේකේ වෙනම හඳුනා ගැනීමට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ මේ විදිහට. මොනවාද? process management එක සිද්ධ කරනවා. process management එක කියලා කියන්නේ මොකද්ද? විවිධ process මේක ඇතුලේ run වෙනවා ළමයි. දැන් මම මේක පෙන්නන්නම් ඔයාලට. දැන් මේක ගන්න. right. මේකේ අපි යමු. මම දැන් ගහනවා control එකයි alt එකයි delete එකයි නම්. දැන් ඔයාලා control alt delete කියන එක මොකටද පාවිච්චි කරන්නේ? සාමාන්‍යයෙන් අපේ පරිගණකයක් struck වුණා. struck වෙනවා කියලා කියන්නේ මොකද්ද? හිර වෙනවා. නේ? අපි වැඩ කර ඉද්දී struck වෙන්න හේතු මොනවාද? එකක් තමයි අපේ memory මදි. අපේ hard disk එකේ capacity එක මදි.
අන්න ඒ වගේ දේවල් වුණාම අපි කරන්නේ මේ මොකද වෙන්නේ? අපි පරිගණකේ හිර වෙනවා. හිර වුණාම අපි කරන්නේ මොකද්ද? අපිට එතනින් එහාට වැඩ කරගෙන යන්න බෑ. කීබෝඩ් වැඩ කරන්නේ, මවුස් වැඩ කරන්නේ, ඒවා අර ඒ විදිහටම තියෙනවා. කී ටයිප් කරලා වැඩක් නෑ. මේ හැබැයි එහෙම වුණොත් අපිට ස්විච් එකේ මූව් කරන්න වෙනවා. කීබෝඩ් එකේ වැඩ කරන්නේ නැත්නම්. නමුත් අපිට ඊට දැන් මවුස් එක වගේ ඉන්ස්ට්‍රක්ට් වෙලා තියෙද්දි සාමාන්‍ය ප්‍රෝග්‍රෑම්ස් අරයට මෙහෙට යන්නේ එහෙම නැත්නම් අපිට පුළුවන් මේ කන්ට්‍රෝල් එකයි ඕල්ට් එකයි ඩිලීට් එකයි පාවිච්චි කරලා ළමයි අපි මේක නවත්තන්න පුළුවන්. ඒක ඉන්ටරප්ට් එකක් කරලා නවත්තන්න පුළුවන් අපේ දැනට මෙයා ඒ කියන්නේ වෙලා තියෙන්නේ මේ මොකක් හරි ප්‍රොසෙස් සෙට් එකක් එකපාර වැඩ කරගෙන යනවා. වැඩ කරගෙන යද්දී හිර වෙනවා. ඒක අපි නවත්තන්න පුළුවන්. කන්ට්‍රෝල් ඕල්ට් ඩිලීට් කියන එක ඔබලා. එතකොට එහෙම එබුවම අපිට එන්නේ මේ විදිය මෙනු සෙට් එක. ඒකෙන් අපි ටාස්ක් මැනේජර් කියන එක ගන්න පුළුවන්. එතකොට අන්න ඔතනදී තමයි අපි කතා කරන්නේ মালටි ටාස්කින් නරම මේවා කතා කරන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේක මේ අපිට එනවා ලොකු වින්ඩෝ එකක්. මේ වින්ඩෝ එක පේනවා කියලා හිතනවා මම. මේකේ බලන්න තමයි අපිට ඔයාලට පේනවද මෙන්න මේ පැත්තේ එක මේ ලිස්ට් එකක් දක්වන්න ලැබෙනවා. මෙතන තියෙනවා CPU කියලා තියෙනවා, memory කියලා තියෙනවා, disk, network, GPU අර මේ කියලා තියෙනවා. මේ තියෙන්නේ මේ එක ප්‍රෝග්‍රෑම් එකකට මෙයා කොච්චර දුරට මේක දැන් මේ යූස් කරනවද කියලා. ඒකට මේ දැනට රන් වෙන ප්‍රොසෙස් ටිකක් මේ තියෙන්නේ. ඒවට අපි කියනවා processors task කියලා කියනවා. පොඩි process set එකක් මේ තියෙන්නේ. හරිද? ඒ process set එකේ එක රන් වෙනවා. දැන් අපේ Windows කියන්නේ අපේ Edge එක රන් වෙනවා. Edge කියලා කියන්නේ මොකද්ද? browser එක. ඒක රන් වෙනවා. Windows Explorer කියලා එකක් තියෙනවා. ඒක රන් වෙනවා. ඊළඟට තමයි SQL වගේ එකක් මේක රන් වෙනවා. ඒ වගේ ගොඩක් දේවල් මේකේ රන් වෙනවා. මේ Python, Acrobat Reader කියලා කියන අපිට PDF read කරන්න තියෙනවා. අන්න ඒවා මේකේ රන් වෙනවා. ඒ services මේකේ රන් වෙනවා. හරිද? මේ process විදියට තමයි රන් වෙන්නේ මේක. එතකොට ඒ රන් වෙනකොට එයා කොච්චර දුරට මේක පාවිච්චි වෙනවද කියලා මෙතන පෙන්නනවා. memory එක. එතකොට ළමයි මේවා හිර වෙන්නේ ඇයි? හිර වෙන්නේ හිතපු ගමන් මේවා එක්සිඩ් වෙනවා තියෙන ප්‍රමාණයට වඩා. වඩා වැඩියෙන් පාවිච්චි වෙන්න සිද්ධ වෙනවා. එතකොට වෙන්නේ මොකද්ද? හිර වෙනවා. එතකොට අන්න මේ විදිහ එකක් අපි මෙතනට ඇවිල්ලා අපිට මේක තෝරලා end task කියලා එකක් තියෙනවා. ඒක දෙන්න පුළුවන්. තේරුණාද? තෝරලා අයින් කරන්න පුළුවන් මේ end task කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න පුළුවන්. එතකොට අපිට මේ ඒ හිර වෙලා තියෙන ප්‍රෝග්‍රෑම් එක ප්‍රොසෙස් එක අපිට මෙතනින් අයින් කරන්න. හරි? මේවා ටිකක් ඇඩ්වාන්ස් දේවල් ඒවා ඔයාලට නමුත් මේක අත්‍යවශ්‍යයි ඒ වගේ වැඩවලට. දැන් ඔයාලට මෙතන පෙන්නන performance කියලා. මේ බලන්න මේ CPU එක කොච්චර දුරට පාවිච්චි වෙනවද දැනට කොච්චර දුරට යනවද කියලා පෙන්නනවා. 112ක් වෙනට යනවා CPU එක. ඒ මෙමරිය දැන් යනවා 7.3 GB. 131ක් යූස් වෙනවා. 131ක් වෙනට යූස් වෙනවා. ඊළඟට මෙතන Wi-Fi එක මෙච්චර ප්‍රමාණයක් යූස් වෙනවා. ඒ වගේ මෙතන පෙන්නනවා කොච්චර දුරට අපේ දැන් මේ ප්‍රෝග්‍රෑම් සෙට් එක මේක පාවිච්චි කරනවද කියලා. හරි. ඔන්න ඕක තමයි ඔය ටාස්ක් එක. ඔය දැන් අපි කියවන්නේ අපි ටාස්ක් ප්‍රොසෙස් වෙනවා කියන ප්‍රොසෙස් වෙනවා කියලා කියවන්නේ. අන්න ඒකට උදාහරණ තමයි ඔය තියෙන ඔය කතාව. හරි? රයිට්. අපි දැන් ආපහු යමු අපේ පාඩමට. දැන් අපි හිතේ කොහොමද? Right. හරි අපි හිටියේ මෙතනනේ. ඔව් මෙතන හිටියේ. මේ දාලා තියෙන ඒ සම්බන්ධ දේවල් ටිකක්. මෙතන හිටියේ නේ. ඔව්. එතකොට ඒ process management එක කියලා කියන්නේ ඒ විදිහට. එතකොට process ටිකක් process තමයි run වෙන්නේ. process run වුණාම තමයි අපිට මේ හැමදේම පේන්න සහ ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න. ඊළඟට file management කියන service එක එයා කරනවා. process management කරනවා, file management එකක් කරනවා. ඒ කියන්නේ ගොනු කළමනාකරණය කරනවා. අර ක්‍රියායන අරක කියන්නේ අපි ක්‍රියායන කළමනාකරණය කියලා. හරි? ඊළඟ මෙතන ගොනු කළමනාකරණයක් සිද්ධ කරනවා. අපිට ඒ කියන්නේ අපේ සියලුම data සහ මේ තොරතුරු එයා දාලා තියාගන්න ඒකකයක් තියෙනවා. අපි ඒවට කියනවා ෆයිල් සහ ෆෝල්ඩර්ස් කියලා. මම පස්සේ කතා කරලා මම පෙන්නන්නම් ඒක ටික. එතකොට ඒක කළමනාකරණය කිරීමක් මෙයා සිද්ධ කරනවා. හරි? ඊළඟට ඩිවයිස් මැනේජ්මන්ට් එකක් සිද්ධ කරනවා. ඩිවයිස් මැනේජ්මන්ට් කියන්නේ මොනවද? ඩිවයිස් කියලා කියන්නේ මොකද්ද? දුඩාංග පද්ධතිය තියෙන එක එක කොටස් කීබෝඩ්ස්, මවුස්, ප්‍රින්ටර්ස් අතම ඒවා පාලනය කරනවා. ඒ කියන්නේ ඒවා මැනේජ් කරනවා. ඒ වගේ ඩ්‍රයිවර්ස් දානවා. ඒවා ඔපරේටින් සිස්ටම් එකත් එක්ක සම්බන්ධ කරනවා. ඒ සම්බන්ධක ඩ්‍රයිවර්ස් දාලා ඒවා පාලනය කිරීම
සිද්ධ කරනවා. ඒ ෆන්ක්ෂන් සිද්ධ කරනවා ක්‍රෑෂ් එකක් වුණොත් ඒ වගේ අයින් කරලා ආපහු මේවා කිරීමක් කරන ඒ වගේ දේවල් ගොඩක් වැඩක් එතන සිද්ධ වෙනවා. ඊළඟට මෙමරි මැනේජ්මන්ට්. මෙමරියත් මැනේජ් කරන්න ඕනේ. ඒ කියන්නේ මෙමරිය ඔය නිකන් දුන්නට බෑ. මෙමරිය ලොකු ප්‍රොසෙස් එකක් සිද්ධ වෙනවා. මෙමරිය යා හරියට පාලනය කරගන්න. මොකද මම එදත් කිව්වා මයික්‍රෝප්‍රොසෙසර් එකට මේ වැඩ කරන්නේ චූටි මෙමරි කොටස් වලින් තමයි එයා පොඩි දේවල් තමයි ඉන්ස්ට්‍රක්ෂන් තමයි රන් කරන්නේ. හරිද? එතකොට එයාට පොඩි කොටස් වලට කඩපු ඒවා තමයි L1, L2, L3 කියන කෑෂ් මයික්‍රෝප්‍රොසෙසර් එක ඇතුලේ තියෙන්නේ. ඒ කෑෂ් එකට අර මං කිව්ව පුංචි මෙමරි ටිකක් අරගෙන තමයි එයා ඒකෙන් වැඩ කරන්නේ. හරි? ඊළඟට ඒ ටික වැඩ කරන්නේ කොහේද? ප්‍රධාන මෙමරි. ප්‍රධාන මෙමරියෙන් තමයි ඒ ටික ගන්න. එතකොට ප්‍රධාන මෙමරිය සූදානම් වෙලා ඉන්නවා අර පොඩි වලට කෑලි කඩාගෙන ඒ අරන්ට දෙන්න. එතකොට ඔය පේජින් අර එමේ කියලා ඒවට කියනවා. හරි? එතකොට ප්‍රධාන මෙමරියේ තියෙන ඒව ටිකත් හાર્ඩ් ඩිස්ක් එකකින් ගන්න ඕනේ. ඒක ඉවරනම හાર્ඩ් ඩිස්ක් එකකින් කියලා බලන්න. එතකොට හાર્ඩ් ඩිස්ක් එකත් මැප් කරගෙන කලින් සකස් වෙලා තිබ්බ ප්‍රොසෙස් මැනේජ්මන්ට් එකක් සිද්ධ වෙනවා. එතකොට මේ මතක අවශ්‍ය වෙනවා ඒවට. එතකොට මේ ප්‍රොසෙස් එක අර ඒවා මතකේ දාලා තියන්න ඕනි. සමහර ඒවා නවත්තලා තියාගන්න. අන්න ඒ වගේ ලොකු වැඩ කොටසක් එතන සිද්ධ වෙනවා. ඒක නිසා අපිට මතකය කළමනාකරණය කරන්න අවශ්‍ය වෙනවා. අවශ්‍ය වී මේ ටාස්ක් එකක් මෙයා සිද්ධ කරන ඔපරේටින් සිස්ටම් එක මගින්. හරි? මෙමරි මැනේජ්මන්ට් එක සිද්ධ කරනවා. හරි. ඊළඟට සිකියුරිටි මැනේජ්මන්ට්. ඉතින් අපි කියවනේ දැන් ළමයින් දැන් අනිවාර්යයෙන් අපිට තියෙන ප්‍රධාන ප්‍රශ්නය තමයි සිකියුරිටි කියන්නේ. එතකොට සිකියුරිටි මැනේජ්මන්ට් එක සඳහා එයා සර්විසස් මේකේ රන් වෙනවා. හරි? ෆයර්වෝල්, පාස්වර්ඩ්, යූසර් පර්මිෂන්ස් වගේ ගොඩාක් දේවල් තියෙනවා ඒකේ. අපි ඒවා කතා කරමු. ඒක අපි බලමු එතකොට ගිහලා කොහොමද ඒවා කරගන්නේ කියලා. ඊළඟ නෙට්වර්ක් මැනේජ්මන්ට්. නෙට්වර්ක් එකත් දැන් අපි අපේ එක පරිගණකයක් එක නෙවෙයි දැන් අපි ඇත්තටම ජාලගතව වැඩ කරන්නේ. එතකොට නෙට්වර්ක් එකක් පාවිච්චි කරලා මේ නෙට්වර්ක් එකේ කන්ට්‍රෝල් එකත් අපි ඔපරේටින් සිස්ටම් එක හරහා තමයි මේ කන්ට්‍රෝල් එක සිද්ධ කරන්නේ. හරි? ඒවට අවශ්‍ය සර්විසස් මේකේ තියෙනවා. එතකොට සර්විසස් වර්ග 6ක් ළමයි දක්නට ලැබෙනවා ප්‍රධාන වශයෙන් සිද්ධ කරන. හරි. ඊළඟට ඔන්න දැන් අපි පරිගණකය මේ වැඩ ටිකට දැන් ওই ටික තමයි අපිට ඉන්ට්‍රොඩක්ෂන් හැටියට තියෙන්නේ. දැන් අපි පරිගණකයේ වැඩ කරන්න තමයි අපි දැන් පටන් ගන්නෙ. හරි. දැන් අපි බලමු පරිගණකයේ වෙන්නේ මේ හරි. දැන් මට කියන්නකෝ දැන් ওই ටික ඔය කතා කරපු ටික තේරුණාද කියලා? ඔය කියපු ටික තේරුණාද ඔයාලට? හෙලෝ. කතා කරන කවුරු හරි. ඔය කියපු ටික ඕන තේරුණාද? ආයෙ කොතන හරි කියන්න ඕනේද? නැද්ද කවුරුත් මේක? තමයි මට කියන්න ඕක තේරුණාද කියලා? තේරුණාද ඔය ටික? ඔයාලා මේක දාලා අයින් වෙලාද ඉන්නේ? මට එක්කෙනෙක් කියන්න බෑ. දැන් කියපු ටික තේරුණාද? ඔය ඇහෙන්නේ නැහැ. හරි එහෙනම් අපි දැන් මේක මෙතනින් එහාට යන්කෝ. හරි මොකද්ද පරිගණකයක් බූට් වෙනවා කියලා කියන්නේ? කම්පියුටර් එක බූට් වෙනවා කියලා කියන්නේ මොකද්ද? හරි ඔයාලා බලන්න දැන් මේකේ පේනවා දැන් බූට් ඔපරේටින් සිස්ටම් එකක් බූට් වෙනවා කියලා කියන්නේ පරිගණකයේ අපි මුලින්ම කරන්නේ මොකද්ද? පරිගණකයට කරන්ට් එක ලබලා දෙනවා. හරිද? කරන්ට් එක දුන්නම එයා කරන්නේ මොකද්ද? මුලින්ම
එයාගේ BIOS එක ආරම්භ වෙනවා මේ හાર્ඩ්වෙයාර් පරීක්ෂා කරන්න. හරිද? එයා BIOS එක ඔන් වෙනවා. ඒ ඔන් වෙලා ඉවරලා ආරම්භ වෙනවා හાર્ඩ්වෙයාර් කියන එක පරීක්ෂා කරන්න. ඊට පස්සේ හાર્ඩ්වෙයාර් පරීක්ෂා කළාට පස්සේ හાર્ඩ්වෙයාර් ටික පරීක්ෂා කිරීමට අපි කියනවා පෝස්ටින් කියලා. හරිද? එතකොට මොනවාද එයා පරීක්ෂා කරන හાર્ඩ්වෙයාර් කොටස්? එතකොට RAM එක ප්‍රොසෙසර් එක කොහොමද තියෙන්න ඕනේ, RAM එක, VGA, keyboard ඒ ටික තියෙනවද කියලා බලනවා. හරි? අවශ්‍ය ප්‍රමාණයට තියෙනවද කියලා බලනවා. ඒ අවශ්‍ය ප්‍රමාණයට තියෙනවා නම් සම්බන්ධ වෙලා තියෙනවා නම් එයා ප්‍රශ්නයක් නැහැ. පෝස්ට් එක අවසන් කළා ඊළඟට බූට් එකේ ඉතුරු කොටස දෙනවා. ඒකට බූට් වෙනවා කියලා කියන්නේ ඔය සෙට් එකම සිද්ධ වෙනවා කියන එක. හරි? එතකොට දැන් කොටස් ටික සම්බන්ධ වෙලා තියෙනවා නම් ඊළඟට එයා කරන්නේ මොකද්ද? පරිගණකයක් මං කියන්නේ ඔපරේටින් සිස්ටම් එකක් තියෙනවා කියලා. එතකොට මේ ඔපරේටින් සිස්ටම් එක ලෝඩ් වෙන්න ඕනේ අපිට ඒකේ වැඩ කරන්න. ඒක අපි කියනවා ඒකේ බූට් සෙක්ටර් කියලා කොටසක් තියෙනවා. ඒ බූට් සෙක්ටර් එකෙන් ලෝඩ් වෙන්න ඕනේ. හරිද? බූට් ඒ කියන්නේ බූට් වීම සඳහා පරිගණකයක් ඔපරේටින් සිස්ටම් එකක් බව ඔපරේටින් සිස්ටම් එක ලෝඩ් වෙලා එන්න ඔපරේටින් සිස්ටම් එක මේකට ක්‍රියාත්මක වෙලා එන්න අවශ්‍ය ෆයිල් ටිකක් තියෙනවා. ඒ ෆයිල් ටික අපි දාලා තියෙන හાર્ඩ් ඩිස්ක් එකේ බූට් සෙක්ටර් කියන තැන. හරි? එතකොට එතන තියෙන මේ ෆයිල් ටික තියෙනවද කියලා බලලා එතනට ජොයින් කරන එක තමයි මේ ඊළඟට කරන්නේ. එතකොට මේ බූට් ඩිවයිස් එකක් හොයාගෙන අපි කියනවා ඒකට බූට් ඩිවයිස් එකක්. ඒ කියන්නේ හાર્ඩ් ඩිස්ක් එකේ අර මං කියපු මේ ෆයිල්ස් ටික තියෙන තැන. එතනට අපි කියනවා එතකොට මේ හાર્ඩ් ඩිස්ක් එකේ මේ ෆයිල් ටික එතන තියෙනවා නම් ඒක බූට් ඩිවයිස් එකක් එතන තියෙනවා. එතකොට ඒක හොයනවා. හොයලා ඉවරලා මේ බූට් ඩිවයිස් ටික සම්බන්ධ කරනවා. ඊට පස්සේ කරන්නේ මොකද්ද? මේ ඒක ලෝඩ් කරලා දෙනවා. ලෝඩ් කරාට පස්සේ තමයි ඔපරේටින් සිස්ටම් එක ක්‍රියාවට නැංවෙන්නේ. එතකොට ඔයාලට තේරෙන එක දෙයක් තියෙන්න ඕනේ. පළවෙනි කාරණේ තමයි කිසිම දෙයක් අර ක්‍රියා කරවන්න නැතුව ක්‍රියාත්මක වෙන්නේ නැහැ ඔටෝ. තේරුණාද? අපි ස්විච් එක ඔන් කරාට පස්සේ එයා ඒ ට්‍රිගර් එකෙන් තමයි ඒ කරන්ට් එක ආපු ගමන් තමයි අර රන් වෙන්න පටන් ගන්න. ඒ පටන් ගත්තට පස්සේ මෙතන තියෙන ප්‍රෝග්‍රෑම් එකක් ඒ බූට් ප්‍රෝග්‍රෑම් එක පෝස්ට් ප්‍රෝග්‍රෑම් එක ඒකෙන් කරන්නේ මොකද්ද? ඒවා නිතරම සිග්නල් යව අරව රන් කරවන්න පටන් ගන්නවා. තේරුණාද? ඊට පස්සේ ඔපරේටින් සිස්ටම් එකට එනවා. ඔපරේටින් සිස්ටම් ලෝඩ් වුණාට පස්සේ අපිට මේ වැඩ කරන්න පුළුවන් ඩෙස්ක්ටොප් එකට එයා එහෙම නැත්නම් ලොගින් පේජ් එකට ඩෙස්ක්ටොප් එකට එයා එනවා. හරි? රයිට්. එතකොට මෙතන දාලා තියෙනවා මේ බූට් වෙන කතාව. එතකොට අපි ඕකට කියනවා දැන් බූට් වෙන්න ඕන හાર્ඩ් ඩිස්ක් එකක් තියෙන්න ඕනේ. ඉස්සර නම් ෆ්ලොපි ඩිස්ක් වලින්ම බූට් වුණා. අපි කියනවා එතකොට බූටබල් ඩිස්ක් එකක් තියෙන්න ඕන කියලා. එතකොට පරිගණකයක් මොකක් හරි ඔපරේටින් සිස්ටම් එකකින් ඔන් වෙනවා නම් ඔන් වෙන්න නම් අනිවාර්යයෙන්ම බූටබල් ඩිස්ක් එකක් තියෙන්න ඕන තමයි. ඕවා අහයි විභාගෙට. හරි. එතකොට හાર્ඩ් ඩිස්ක් එකේ බූටබල් ෆයිල්ස් ටික දාලා තියෙන ඩිවයිස් එකක් හાર્ඩ් ඩිස්ක් එක තියෙනවා නම් එයා ඒක කියවලා එතනට ගිහිල්ලා ඒක කියවලා බලලා ඒක ලෝඩ් කරලා අපිට ඔපරේටින් සිස්ටම් එක අරගෙන දෙනවා. හරි. ඊට පස්සේ පෝස්ට් එක ගැන අපි කියනවා පෝස්ට් එකේදී කරන්නේ මොකද්ද? RAM එක, keyboard එක, CPU එක, storage එක, display එක දේවල් පරීක්ෂා කිරීම තමයි පෝස්ට් එකෙන් කරන්නේ. පෝස්ට් එක තියෙන්නේ බූට් එක ඇතුලේ. ඒ කියන්නේ බූට් කියන ක්‍රියාවලිය ඇතුලේ තියෙන උපකොටසක් පෝස්ට් කියලා කියන්නේ. හරි. එතකොට ඔහොම දැන් උනාට පස්සේ අපිට පරිගණකයේ වැඩ කරන්න පුළුවන් මට්ටමකට ගෙනල්ලා දෙනවා. හරි? රයිට්. දැන් අපි බලමු දැන් තමයි අපි පරිගණකයේ වැඩ කරන්න පටන් ගන්න. අපි බලමු ඩෙස්ක්ටොප් එක කියන්නේ මොකද්ද? අයිකන්ස් කියන්නේ මොනවාද? ඒවා දැන් අපි බලමු ගිහිල්ලා ඇතුළට. ස්ටාර්ට් මෙනු කියලා කියන්නේ මොනවාද? ඒවා ටිකක් අපි පොඩ්ඩක් ඇතුළට ගිහිල්ලා බලමු. රයිට්. හරි. ඔයාලට දැන් බූට් එකේ පෝස්ට් එකේ ප්‍රශ්නයක් නැහැ නේ? ඒක තේරුණා නේද? රයිට්. අපි යන් එහෙනම් මෙන්න මේ කොටස් ටික මොනවාද කියලා හරියට බලා ගන්න. රයිට්. හරි. මොකද්ද ළමයි itu ඩෙස්ක්ටොප් එක කියලා කියන්නේ? අපි ඩෙස්ක්ටොප් අයිකන්ස් ඊළඟට මොන ඔය ටික ගැන අපි දැන් කතා කරන්න යන්නේ. එතකොට මොකද්ද අපිට ඩෙස්ක්ටොප් කියලා කියන්නේ? දන්නේ කෙනෙක් දන්නව කියන්න බෑ. රයිට්. අපි යන් ඩෙස්ක්ටොප් එකට පොඩ්ඩක් අපි බලමු. මේක තමයි අපි ඩෙස්ක්ටොප් කියලා කියන්නේ. දැන් මේ ඩෙස්ක්ටොප් එක නම් කැතයි ඉතින්. ඔයාලගේ තෝරගේම ඇති. මේ ඩෙස්ක්ටොප් එක කියන්නේ අපිට ඔපරේටින් සිස්ටම් එක වැඩ කරන්න දීලා තියෙන මුහුණක. හරිද? ඒ ඩෙස්ක්ටොප් එකේ
අපිට අවශ්‍ය විදිහට අපිට අවශ්‍ය ගොනු ෆයිල්ස් රෝමියෝ තියාගන්න එයා අවකාශය දීලා තියෙනවා. හරි. ඊට අමතරව ඒකේ වැඩ කරන්න අවශ්‍ය පොඩි බාර් එකක් ඊළඟට මෙනු සෙට් එකක් තමයි දීලා තියෙන්නේ. හරි. ඔයාලට සද්ද පොඩ්ඩක් අඩු වෙද්ද නැහැ වහිනවා මෙහෙට. හරි. මේ එතකොට මේ ඩෙස්ක්ටොප් එක කියලා කියන්නේ අන්න ඒ විදිහකට අපිට ඔපරේටින් සිස්ටම් එක වැඩ කරන්න දීලා තියෙන තැනට. හරි. රයිට්. එතකොට ළමයි මේ ඩෙස්ක්ටොප් එකේ තියෙන්නේ මොනවාද? මේ ඩෙස්ක්ටොප් එකේ තියෙන්නේ එකක් තමයි අපි පාවිච්චි කරන ඇප්ලිකේෂන් තියෙන්න පුළුවන්. අපි පාවිච්චි කරන ලොකේෂන් තියෙන්න පුළුවන්. අපි පාවිච්චි කරන data අඩංගු දේවල් තියෙන්න පුළුවන්. හරි. ඒවා අපි මොනවාද කියලා එකින් අපි බලමු. හරි. රයිට්. එතකොට පළවෙනියටම ඔයාලට පේනවා ඇති මෙතන මෙහෙම තැනකට ගිහිල්ලා ඉවරලා මම දැන් මේ විදිහේ මෙතන මේක ක්ලික් කරනවා. අපි තු මේ මොකද්ද ක්ලික් කරන්නේ මම මේක ගමුකෝ. මේ ඇප්ලිකේෂන් එක ගමු. ඔහොම එකක් ක්ලික් කරනවා. එහෙම ක්ලික් කරාට පස්සේ ඩබල් ක්ලික් කරාට පස්සේ අපි දන්නවනේ දැන් GUI එකක් තියෙන ඔපරේටින් සිස්ටම් එකක් මේක. එතකොට මේකෙන් අපිට මේ මවුස් එක පාවිච්චි කරන්න පුළුවන් කියලා. හැබැයි මේක නම් ඕපන් වෙලා ආවා. නමුත් ඔයාලට පේන්නේ නැතුව ඇති. අපි වෙන එකක් ගමු. දැන් මම යනවා මෙතනට. මේක මම ඩබල් ක්ලික් කරලා ගන්නවා. හරිද? ඔන්න බලන්න ළමයි මට මෙහෙම විදිහ එකක් ආවා. මේ මොකද්ද මේ ඇවිල්ලා තියෙන්නේ? අපිට මොකක් හරි එකක් ක්ලික් කරාට පස්සේ දැන් අපි හිතමුකෝ මේක ක්ලික් කරාට පස්සේ මෙන්න මේක ක්ලික් කරාට පස්සේ එතන අපිට ඇවිල්ලා තියෙන්නේ අවකාශයක් නෙවෙයි. data ටිකකුත් නෙවෙයි. අපිට මේකේ තියෙන්නේ කිසියම් වැඩ කරන්න පුළුවන් මේකක් තියෙනවා. ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. අපි ඉන්ටර්ෆේස් කියමුකෝ දැනට. අපිට වැඩ කරන්න පුළුවන් ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. එතකොට අපි මෙන්න මේ විදිහේකට අපි කියන්නේ ඇප්ලිකේෂන් කියලා. හරිද? ඔන්න ඇප්ලිකේෂන් එකක් ලෝඩ් වුණා. අපි බලමු තව ඇප්ලිකේෂන් එකක් ලෝඩ් කරන්න. මේක ගමුකෝ. මේ බලන්නකෝ මේකේ දැන් අපිට data ඇත්තටම මේකනේ අපිට මොකක් හරි හදන්න රොමියෝ කරන්න ඇතුලේ පුළුවන්. නමුත් දැන් මේ විදිහේකට අපි කියන්නේ මේකේ ක්ලෝස් කරන්න තියෙනවා. ඒ විදිහේකට අපි කියන්නේ ඇප්ලිකේෂන් කියලා. හරි? රයිට්. දැන් අපි බලමු තව එකක්. මෙන්න මේක බලමුකෝ. මේ මොකද්ද? මේකේ අපිට ළමයි මේකේ ඇතුලේ තියෙන තව උප ඒකක සෙට් එකක්. හරිද? උප මොන හරි දත්ත ටිකක් වගේ තියෙනවා. අපි මේව අඳුර ගමු. දත්ත ටිකක් වගේ තියෙනවා. හරිද? එතකොට ඒ විදිහ දත්ත ටිකක් ඇතුලේ නිකන් තව මොකක් හරි ඔබ්ජෙක්ට් සෙට් එකක් තියෙන එකක් අපිට ඕපන් වෙලා තියෙනවා. අපි අන්න ඒ විදිහට කියනවා ඒවට අපි කියනවා ෆෝල්ඩර්ස් කියලා. හරිද? ෆෝල්ඩර්ස් කියලා කියනවා. හරි? ඊළඟට දැන් බලන්න ළමයි මෙතන මෙන්න මේක මම දැන් මෙන්න මේක මම ඩබල් ක්ලික් කරනවා. මෙතනදී ඩබල් ක්ලික් කරාට පස්සේ අපිට මෙතනින් එනවා ළමයි මේක මේ පෙන්වන්න ඕන දෙයක් නෙමෙයි ඔයාලට. මේ ඒක ඕපන් කරනාට පස්සේ ඇප්ලිකේෂන් සෙට් එකක් තියෙනවා. ඕපන් කරාට පස්සේ ළමයි අපි මොකක් හරි හදපු දෙයක් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. හරිද? මේ හදපු දෙයක් තියෙන අපි හදාගත්ත දෙයක්. ඕපන්ලා දිනවා. සමහර විට ඒ හදාගත්ත දෙයකට අදාළ ඇප්ලිකේෂන් එකක් ලෝඩ් වෙලා තියෙන්න පුළුවන්. ඒ ඇප්ලිකේෂන් එක ලෝඩ් වෙලා එන්න පුළුවන්. මොකද හේතුව ළමයි ඔපරේටින් සිස්ටම් එකට බෑ හැම ටයිප් එකේම ඇප්ලිකේෂන් එකේ තියෙන දේවල් ක්‍රියාත්මක කරවලා දෙන්න බෑ. හැම වැඩක්ම අපිට ඕපන් කරවලා දෙන්න බෑ. එයාට පුළුවන් ඒ කිසියම් වැඩක් සඳහා කියන්නේ අදාළ ඇප්ලිකේෂන් එකක් ලෝඩ් කරවලා ඒ වැඩේ අපිට බාර දෙන්න පුළුවන්. නමුත් ඒ වැඩේට අදාළ ඔබ්ජෙක්ට් එක අපි ළඟ තියෙනවා වෙන්න පුළුවන්. ඒ ඔබ්ජෙක්ට් එක අපිට මෙහෙම දාලා තියන්න පුළුවන්. හරිද? ඒ විදිහේ ඔබ්ජෙක්ට් එකක් ලෝඩ් කරගත්තම ඒ තියෙන්නේ data අඩංගු ඔබ්ජෙක්ට් එකක්. මම දැන් ඔබ්ජෙක්ට් කියලා මම මේ කතාව කියන්නේ මම අතන දෙනකම් හරි. ඊට පස්සේ ඒක එන්නේ නිකන් නෙවෙයි. ඒක එන්නේ ඒ ඔබ්ජෙක්ට් එකේ අඩංගු සන්දර්භය ඕපන් කරගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ලෝඩ් කරගෙන තමයි එන්නේ. හරිද? රයිට්. එතකොට අපිට එන්නේ ඒ වගේ
වර්ග කිහිපයක ඕපන් කිරලි ටිකක් දැන් අපි බැලුවා. හරිද? අන්න මේ ඕපන් කරන මේ රූප කොටස් වලට අපි කියනවා අයිකන්ස් කියලා නම්. හරිද? එතකොට ඩෙස්ක්ටොප් එක පුරාම තියෙන්නේ අයිකන් සෙට් එකක්. හරි? ඒ අයිකන්ස් වල වර්ග තිබුණා. මොනවාද තිබ්බ වර්ග? එක අයිකන් එකකින් ඇප්ලිකේෂන් ලෝඩ් වුණා. තව අයිකන් එකකින් අපිට අවකාශයක් වගේක් ලෝඩ් වුණා. මේ බලන්න මෙන්න මේකෙන් ලෝඩ් වුණා අවකාශයක් වගේ එකක්. අපි ඒකට කිව්ව ෆෝල්ඩර් එකක් ලෝඩ් වුණා කියලා. හරිද? එතකොට ඇප්ලිකේෂන් අයිකන් තියෙනවා. ඉතින් අපි ඒ නමින්ම හඳුන්වනවා. ඇප්ලිකේෂන් අයිකන් තියෙනවා. ෆෝල්ඩර් අයිකන්ස් තියෙනවා. ඊළඟට මෙන්න මේ දත්තය අඩංගු දැන් මේ පේපර් එක නිමන් ගත්තේ මේ දත්තය මේ ඩේටා එක අඩංගු මේකට අපි කියනවා ෆයිල් එකක් කියලා මේ කියන්නේ ළමයි ෆයිල් එක මේ තියෙන්නේ ෆයිල් එක හරි මේ තියෙන්නේ ෆයිල්ස් මම ෆයිල්ස් හඳුනා ගන්න විදිහ මම කියලා දෙන්නම් ඔයාලට මේ තියෙන්නේ ෆයිල් එකක් අපි ෆයිල් කියලා දැන් හඳුනා ගමු නැත්නම් මට කියන්න විදිහක් නැහැ නේ මේක ඩබල් ක්ලික් කරාම ඕපන් වෙන්නේ ඇත්තටම මේ ඩේටා ෆයිල් එක අපි හදපු ෆයිල් එක හරිද නමුත් ගැටලුව තියෙන්නේ එයාට තනියෙන් ඕපන් වෙන්න බෑ ඔපරේටින් සිස්ටම් එක ඒක දන්නේ නැහැ ඒ ඩේටා ෆයිල් එක කියන්නේ ඒක නිසා එයා ඇප්ලිකේෂන් එකත් එක්ක තමයි ලෝඩ් වෙන්නේ ඇප්ලිකේෂන් එක තමයි එළියේ ඔහම වටේ තියෙන්නේ මැද අපේ ඩේටා ෆයිල් එක ලෝඩ් වෙලා එයා අරන් දෙනවා හරි එතකොට ඒව මොනවාද ෆයිල් අයිකන්ස් හරි ඊළඟට තව තියෙනවා ළමයි අපිට සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න පුළුවන් තව වර්ගයක් තියෙනවා මේවට මෙන්න මෙන්න මේකට අපි කියනවා රීසයිකල් බින් කියලා. එන්න ඒ වගේ මේ ස්ටෑන්ඩඩ් අයිකන් සෙට් එකකුත් තියෙනවා. මේවා හැම එකකම තියෙනවා. හරිද? නමුත් මේකවත් ඊළඟට මේකවත් හැම මේ කම්පියුටර් එකම නෑනේ. ඒ පරිගණක වල භාවිතා කරන විදිහ අනුව ඒ පුද්ගලයා මත ඒක වෙනස් වෙනවා. නමුත් මේ හැම කම්පියුටර් එකකම වගේ තියෙන ඔපරේටින් සිස්ටම් පාවිච්චි කරන එක Windows ඔපරේටින් සිස්ටම් පාවිච්චි මෙන්න මේ විදිහ අයිකන් සෙට් එකක් දකින්න ලැබෙනවා මේ දෙක දකින්න ලැබෙනවා මෙන්න මේක දකින්න ලැබෙනවා ඒවට අපි කියනවා සිස්ටම් අයිකන්ස් කියලා නම. ඒ කියන්නේ ඔපරේටින් සිස්ටම් එකට ආය වෙන ඔපරේටින් සිස්ටම් එක අපි ළමයි මෙහෙමයි ඔපරේටින් සිස්ටම් එකක් කියන එක නිකන් එන්නේ නැහැ. අපි මේ ඔපරේටින් සිස්ටම් එක ඉන්ස්ටෝල් කරන්න ඕනේ. අපි අලුතෙන් මැෂින් එකක් ගත්තට පස්සේ අපි ඕව පස්සේ කරමු. අලුතෙන් ඉන්ස්ටෝලේෂන් එකත් අපි කරලා බලමු. නමුත් මේකේ විභාගයක් කරන්න බැරි වෙයි. ඔපරේටින් අපි පරිගණකයක් අලුතෙන් ගත්තට පස්සේ ළමයි කිසිම දෙයක් නැතුව තමයි අපිට දෙන්නේ. අපි ඒකට අපිට අවශ්‍ය ඇප්ලිකේෂන් සහ ඔපරේටින් සිස්ටම් කියනවා දාගන්න. මුලින්ම ඔපරේටින් සිස්ටම් එක දාන්න. මොකද අපි දැක්කම ඔපරේටින් සිස්ටම් එකේ උඩින් ඇප්ලිකේෂන්ස් ඉන්නේ තියෙන්නේ. ඒක නිසා අපි මුලින්ම ඔපරේටින් සිස්ටම් එක දාගන්න ඕනේ. ඔපරේටින් සිස්ටම් එක දැම්මට පස්සේ තමයි ඊට උඩින් අපිට ඇප්ලිකේෂන් සෙට් එක දාගන්න පුළුවන් වෙන්නේ. හරි. එතකොට ඔපරේටින් සිස්ටම් එක ඉන්ස්ටෝල් කරනකොටම ස්ටෑන්ඩඩ් අයිකන් සෙට් එකක් අපි ඒකට කියනවා සිස්ටම් අයිකන් සෙට් එකක් මේකට දාන්න. අන්න ඒවා තමයි මේ තියෙන්නේ. රීසයිකල් බින් එක, SPC එක, ෆයිල් එක්ස්ප්ලෝරර් එක වගේ හඳුන්වන අයිකන් තියෙන්නේ ස්ටෑන්ඩඩ් අයිකන්ස් ළමයි ඒවට අපි කියනවා සිස්ටම් අයිකන් කියලා. හරිද? එතකොට අපි අඳුනගත් අයිකන්ස් වර්ග කිහිපයක් මොනවාද? සිස්ටම් අයිකන්ස්, ඇප්ලිකේෂන් අයිකන්, කෝඩ් අයිකන්, ෆයිල් අයිකන්. මේවට අපි කියන්නේ ෆයිල් අයිකන්. මේ තියෙන්නේ ෆයිල්ස්. හරි? රයිට්. අපි එහෙමනම් අපි ෆයිල් මැනේජ්මන්ට් වලට තවදුරටත් ෆයිල් සහ ෆෝල්ඩර්ස් ගැන කතා කරමු. අපි දැන් යන් මේ ටාස්ක් බාර් එක සහ ඩෙස්ක්ටොප් එකේ අනිත් අපිට දීලා තියෙන පහසුකම් මොනවද තියෙන්නේ කියලා බලාගන්න. හරිද? දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ පහලින් තියෙනවා ඔයාලට පොඩි තීරුවක් නේ. ඔයාලා දන්නවා මේක මේ තියෙනවා අපි මේකට කියන්නේ ටාස්ක් බාර් එක කියලා. මොකද ටාස්ක් බාර් එක කියලා කියන්නේ? ටාස්ක් බාර් එකෙන් කරන්නේ අපි නිතරම භාවිතා කරන දේවල්. ඒ කියන්නේ මෙහෙමයි ළමයි මේ ඩෙස්ක්ටොප් එක තියෙන්නේ ඇත්තටම ඩෙස්ක්ටොප් එකේ තියෙන්නේ අපි නිතරම භාවිතා කරන දේවල් ටිකක් තමයි. හරිද? ඒකෙන් සමහර ගොඩාක්ම නිතරම ෆ්‍රීකවෙන්ට් වැඩිම වගේ පාවිච්චි කරන දේවල් ටිකක් අපිට ටාස්ක් බාර් එකට දාගෙන ලේසියෙම ගන්න අවශ්‍ය විදිහට ටාස්ක් බාර් එකට දාගෙන තියාගන්න පුළුවන්. හරිද? ඒ වගේම සිස්ටම් එක පැත්තෙන් අත්‍යවශ්‍ය වන දේවල් ටිකක් එයා මෙන්න මේ පැත්තේ දාලා තියෙනවා. දැන් මේ පැත්ත කොහෙද මමද දකුණද? මේ පැත්තේ දාලා තියෙනවා. මේ පැත්තේ දාලා තියෙනවා මේ හැම ප්‍රෝග්‍රෑම් එකකටම යන්න පුළුවන් ලින්ක් එක. අපි ඒකට කියනවා ස්ටාර්ට් බටන් එක කියලා. මේ පැත්තේ ස්ටාර්ට් බටන් එක තියෙනවා. මේ පැත්තේ තියෙනවා ඩේට් එක, නෙට්වර්ක් අයිකන්ස්, ඊළඟට ස්පීකර් අයිකන්ස්, ස්පීකර්ස් වැඩ කරනවා. ඒ වගේ සිස්ටම් ඩිවයිසස් වල සහ සිස්ටම් සෙටින්ස් වල අයිකන් සෙට් එකක් තියෙනවා. මේ ඔක්කොටම අපි කියන්නේ අයිකන්ස් කියලා. හරි?
මේ හැම එකකටම අපි කියන්නේ icons කියලා. මෙන්න මේ වගේ දේවල් තියෙනවා. එතකොට මේකේ mic එක ගැන තියෙනවා, ඊළඟ බැටරිය කොච්චර charge වෙලා, දැන් ලැප් එකක් නිසා එහෙම තියෙන්නේ. දැන් desktop වල නම් එහෙම නැහැනේ. එතකොට මේ පැත්තේ ස්පීකර් එක ගැන තියෙනවා, ඊළඟට මේකේ network එකක් ගැන, ඒ කියන්නේ Wi-Fi ද එහෙම නැත්නම් cable network එකද ඒ ගැන මෙතන තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා ළමයි අනිවාර්යයෙන්ම මේක ක්ලික් කරලා බලන්න. මෙතන තියෙනවා කැලෙන්ඩර් එකක්. මේකේ තමයි ටයිම් එකයි ඩේට් එකයි දුවන්නේ. හරි. එතකොට මේකෙන් අපිට පුළුවන් ටයිම් එක ඩේට් එක වෙනස් කරන්න, බලා ගන්න, ඒ වගේ දේවල් ටිකක් කරන්න පුළුවන්. හරි. ඒක කරන විදිහ අපි පස්සේ බලමු. ඊළඟට ඔයාලට පේනවා මෙතන මේ notification set එකක් තියෙනවා. හරිද? මෙන්න මේ notification set එකෙන් පුළුවන් ළමයි ඔයාලට ඒ කියන්නේ නිතරම ආපු දැන් ඔපරේටින් සිස්ටම් එකට එන ප්‍රශ්න පිළිබඳව ඒ කියන්නේ මොකක් හරි error එකක් තිබ්බනම් මොකක් හරි device එකක් මොකක් ප්‍රශ්නයක් හරි මොකක් හරි එහෙම එකක් තිබ්බනම් ඒ සම්බන්ධ notification set එකක් ඒ පැත්තේ ආපින්නන. හරි. එතකොට ඒකට අනුව අපිට මෙහෙම ප්‍රශ්නයක් වෙලා තියෙනවා කියලා අපි ක්ලීන් කරගන්න අපිට හැකියාව ලැබෙනවා. ඒ වගේ. එතකොට ඔන්න ওই විදිහ එකක් තියෙනවා. එතකොට අපි බලමු දැන් මේ එකක් පොඩ්ඩක් නිකන් අරගෙන බලමු. දැන් මේකෙන් අපිට පුළුවන් තමයි මේක ක්ලික් කරලා සවුන්ඩ් එක අඩු වැඩි කරන්න. හරි. සවුන්ඩ් එක අඩු වැඩි කරන්න ඒ ටික කරන්න පුළුවන්. ඒක ක්ලික් කරලා අපි මේවට කන්ට්‍රෝල් වෙනම ගිහිල්ලා අපිට කරගන්නත් පුළුවන්. මම ඒක පස්සේ කියලා දෙන්නම්. දැන් මේ මයික් එක කියන එකත් ගත්තොත් දැන් ඒ කියන්නේ මෙතන භාවිතා කරන දේවල් ටිකක් මෙයා මෙතන තියාගෙන තියෙනවා. දැන් මේක ක්ලික් කරාම ඒක ඒ සම්බන්ධව ඒ කියන්නේ බැටරිය සම්බන්ධව තොරතුරක් අපිට ටක් ගාලා බලා ගන්න මෙයා ටාස්ක් බාර් එකේ දාලා තියෙනවා. ඒක ටාස්ක් බාර් එක කියන එක පාවිච්චි කරන්නේ අපිට ඉක්මනටම යම් කිසි දෙයක් බලා ගන්න වගේ දේවල්. දැන් උදාහරණයක් හැටියට දැන් අපිට නිතරම අවශ්‍යයිනේ ෆයිල් එක්ස්ප්ලෝරර් කියන එක. ඉතින් ඒක මෙතන දාලා තියෙනවා. ඊළඟට අපිට Chrome එක නිතරම අවශ්‍ය නම් අපිට මෙතනට දාලා තියාගන්න පුළුවන්. ඒකක් අපිට ෂෝට් කට් එකක් අපිට කෙලින්ම මෙතනට ගෙනල්ලා මෙතනට දැම්මම ටාස්ක් බාර් එකට වැටෙනවා. හරි. රයිට්. අපි ෂෝට් කට් ගැන අපි පස්සේ තව ටිකකින් කතා කරමු. එතකොට ඒ වගේ අපි නිතරම පාවිච්චි කරන දේවල් ටාස්ක් බාර් එක තුල තියෙනවා. ටාස්ක් බාර් එකේ වටින වැදගත්ම කාරණේ තියෙන්නේ මෙන්න මේ පැත්තේ ළමයි. ඒ කියන්නේ මේ ඩෙස්ක්ටොප් එකේ මෙන්න මේ ඒරියා එකේ අපිට හැම එකක්ම දාලා තියාගන්න බෑ. හරිද? හැම එකක්ම දාලා තියාගන්න බෑ. අනිත් එක ළමයි මෙහෙම දාන්නත් එපා. මම දැන් ඔයාලට මේ උපදෙස් දුන්නාට මම දාගෙනනේ. මෙහෙම දාන්න එපා. එහෙම දැම්මම වෙන්නේ මැෂින් එක ස්ලෝ වෙනවා. ඒකට හේතුව තමයි දැන් මම ඔයාලට පස්සේ පෙන්නන්නම් මේ ඩිස්ප්ලේ වලට ගියාම මේකේ මේව පිරුණාට පස්සේ එයා RAM එකේ මේව මතක තියාගන්න. ටෙම්පරරි. ඒකට මතක තියාගත්තම එයා වෙන්නේ අපිට RAM එක මේ පාවිච්චි කරන එක්තරා ඉඩ ප්‍රමාණයක් ඉවත් වෙන එකනේ. මෙයා මතකයට අරගෙන තියෙන්නේ. ඒක නිසා මේ RAM එක කියන්නේ බොහොම මේ කියන්නේ පොඩි తాවකාලික මතකයක් ඇත්තටම අපේ hard disk එක ගත්තම. ඒක නිසා මේ විදිහට අක්‍රමවත් සකස් කරන්න එපා. අනිත් එක මේවා ප්‍රශ්න ක්‍රෑෂ් වෙනවා. අර වගේ ඒ වගේ දේවලුත් වෙනවා. ඉතින් ඒක නිසා හොඳම දේ තමයි මේවා අපි පිළිවෙලකට ෂෝට් කට්ස් භාවිතා කරලා සකස් කරන්න මේ පිළිවෙලකට තියාගෙන ඉන්න. හරි. එතකොට දැන් අපි මේ පැත්තේ තියෙනවා ස්ටාර්ට් මෙනු කියලා එකක් ළමයි. මේ ස්ටාර්ට් මෙනු කියන එක ක්ලික් කරාම අපිට programs ගණනාවක් load වෙලා එනවා. හරි? programs ගණනාවක් load වෙලා එනවා මේ start menu කියන එක ක්ලික් කරාම. එතකොට මේකේ තමයි තියෙන්නේ operating system එකේ install කරන ලද මුළුමහත් programs ටික සමස්තයට මෙතන start menu එක ක්ලික් කරලා යන්න පුළුවන්. ඒ වගේම අපිට shortcut ටිකක් වුණත් මෙතන දාගෙන තියාගන්නත් පුළුවන්. හරි. අපි බලමු මේ shortcut අපිට මට කියන්න බැරි shortcut කියන එක ගැන. දැන් ළමයි ඔයාලට පේනවා ඇති මෙතන මේ icons නේ අපිට මේවට දැන් icons නේ කියන්නේ අපි දැන් දන්නවනේ. එතකොට මේ icons කියන එකේ ගොඩක් තැන්වල තියෙනවා මේ චූටි ඊදල කෑල්ල. මේ බලන්න. දැක්කද? මේක හැම එකේම වගේ චූටි ඊතල කෑල්ලක් තියෙනවා. මේකේ නෑ එහෙම ඊතලයක්. හරිද? මේ බලන්න මේකෙත් එහෙම එකක් නෑ. හරිද? මේකේ තියෙනවා. හරිද? ඔන්න එතකොට මම පෙන්නනවා ළමයි අයියේ එහෙම වෙන්නේ කියලා. ඔන්න දැන් මම යනවා මේක ඇතුළට. මේ ෆෝල්ඩර් ඇතුළට යනවා. මම මේ ෆෝල්ඩර් ඇතුළට ගිහිල්ලා මේකේ මම යම් කිසි දෙයක් කරනවා. හරි? අරගෙන මම මේ ගන්න එක ළමයි එයා චූටි ඊතලයකුත් එක්ක තමයි සකස් කරන්නේ. මම මේක එක්කලා මෙතනට ගෙනල්ලා දාලා තියාගන්න. හරිද? එතනට දාලා තියාගන්න. දැන් බලන්න මෙන්න මේ paper 2 කියන එක ඇත්තටම තියෙන්නේ කොතනද? මෙතන. කොතනද තියෙන්නේ? EB කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන්නේ. නමුත් මම දැන් කරේ මොකද්ද? මෙතන මම මේ ඒකේ අනුරුවක් මම මෙතනට ගෙනාවා. අපි අන්න ඒකකට කියනවා ෂෝට්කට් එක කියලා. එතකොට ෂෝට්කට් එක අපි අඳුනගන්නේ කොහොමද? මෙන්න මේ විදිහේ ඊතලයක් තියෙනවා. අපිට මේ ෂෝට්කට් එක ඉවත් කරා කියලා. හරිද? අපිට කවදාවත් මේ ෆයිල් එකට ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. මේකේ ඔරිජිනල් එකට ඩැමේජ් එකක් වෙන්නේ නැහැ.
ඇයි මේකේ එයා ලින්ක් එකක් තමයි මෙතනට දාලා තියාගන්නේ. අපි ඒවට කියනවා ෂෝට් කට්ස් කියලා. තේරුණාද? ඒකේ data මොකුත් නැහැ. ඒකේ තියෙන්නේ ලින්ක් එකක් විතරයි. ඒකේ තියෙන අරකට යන පාත් එක විතරයි ළමයි. ඒක නිසා ඒ අදාළ ඔබ්ජෙක්ට් එකට ෆයිල් එකට එහෙම නැත්නම් ෆෝල්ඩර් එකට නැත්නම් ඇප්ලිකේෂන් එකට ගැටලුවක් වෙන්නේ නැහැ. ඒක නිසා අපිට ෂෝට් කට්ස් පාවිච්චි කරන්නේ ඇත්තටම අපිට දැන් මෙහෙම දැන් උදාහරණයකට අපි හිතමුකෝ දැන් උතන නෙමෙයි මේක ඇතුලේ තියෙන ෆෝල්ඩර්ස් ඇතුලේ මේවා තියෙන්නේ. එතකොට ඒකට ටග් ගාලා යන්න බෑනේ ඔය යන්න එපා. ඉතින් ඒක නිසා අපි ඒකේ ෂෝට් කට් එකක් මේකට දාගෙන තියාගන්නවා. රයිට්. එහෙමනම් අපි ටිකක් බලමු මේකේ මේ පොඩි කොටසක් අපි කළාද ටිකක් කලින් නැවතුවට කමක් නැද්ද? මේකේ අපි මේ බලමු මොනවාද මේකේ මේ ප්‍රෝග්‍රෑම් ස්ටාර්ට් මේ මෙනු එක ඇතුලේ තියෙන දේවල් මොනවද කියලා බලමු. හරි? එතකොට මේ ස්ටාර්ට් මෙනු එක ගත්තම මේ ස්ටාර්ට් මෙනු එක ඇතුලේ තියෙනවා ළමයි අපි ඉන්ස්ටෝල් කරන හැම ඇප්ලිකේෂන් එකක්ම මේකේ දක්වන්න ලැබෙනවා. ඊට අමතරව ඔපරේටින්ග් දැන් මේ ඒ ඇප්ලිකේෂන් තමයි මේ තියෙන්නේ. නමුත් මේකේ ඔපරේටින්ග් සිස්ටම් එක විසින් දීපු ප්‍රධාන ඇප්ලිකේෂන් කිහිපයකුත් තියෙනවා. කැල්කියුලේටර් එක, කැමරාව, ඊළඟට මේ කොටාන කියන එක නම් අවශ්‍ය නැහැ. ඒක AI මොඩල් එකක්. ඊළඟට අපි පල්හැට යන් මේක ළමයි ඔයගොල්ලෝ ගොඩක් ප්‍රයෝජනවන්ත දේවල් තියකුත් අපි මේක එකක් අරන් බලමු පොඩ්ඩක්. හරි? අපි අරන් බලමුකෝ මේ කැල්කියුලේටර් කියන එක. කැල්කියුලේටර් කියන එක ඔයගොල්ලෝ පාවිච්චි කරලා ඇති සමහර විට පාවිච්චි කරලා නැතුව ඇති. මේකේ අපිට ඇඩ්වාන්ස් වැඩ ටිකක් තියෙනවා ළමයි. හරිද? දැන් මේ කැල්කියුලේටර් අපි නෝමල් මේ ස්ටෑන්ඩඩ් කියන එක ස්ටෑන්ඩඩ් කියන එක නෙමෙයි වැටලා තියෙන්නේ. නමුත් ඒකෙන් අපිට වැඩි කිරීම, අඩු කිරීම, බෙදීම සාමාන්‍ය විදිහටම මේකේ කරගන්න පුළුවන්. හරිද? ඒ වුණාට මේකේ ඔයාලා ගන්න මෙතන මෙනු සෙට් එකක් තියෙනවා. මේක ලොකු කැල්කියුලේටර් එකක් ළමයි. හරිද? මේ මෙනු සෙට් එකෙන් මෙතන තියෙනවා එක එක විදිහ පරිවර්තන සිද්ධ කරන්න පුළුවන් මෙනුස් මේ ටාස්ක්. හරිද? මේ ස්ටෑන්ඩඩ් එක අපි තෝරගෙන තියෙනවා. ඔයගොල්ලෝ සයන්ස් ටිපික් ගත්තොත් බලන්න මේ වෙනස් වෙන විදිහ. ඒකේ සයන්ස් ටිපික් වලට අවශ්‍ය වෙන විදිහට ඒක හැඩ ගැහෙනවා. තේරුණාද? ඊළඟට ග්‍රැෆික් මෙන්න මේ විදිහේ මේ ග්‍රාෆ් හදන්න ග්‍රාෆින් කියන එක ඒ විදිහට අපිට හදා ගන්න පුළුවන් ග්‍රාෆ් එකක් ඕක ඇඳ ගන්න පුළුවන්. ඊළඟට ප්‍රෝග්‍රෑමර් පැත්ත ගත්තොත් මේ ප්‍රෝග්‍රෑමර්ස්ලට අවශ්‍ය දේවල් හෙක්සාඩෙසිමල් වලට බයිනරි වලට රෝමයට පරිවර්තනය කරන්න පුළුවන් මේවා. හරිද? ඒ කියන්නේ 10 පාදේවා එකේ පාදයට අර එහෙම හරවන්න පුළුවන් ළමයි. හරිද? අර දැක්කද? 9 කියන එක ඔක්ටා ඒ කියන්නේ 8 පාදයෙන් 1 මේ බයිනරි ඒ කියන්නේ 2 පාදයෙන් 1.0.1 කියලා පෙන්නනවා. හරිද? ඊළඟට කරන්සි ඩේට් කැල්කියුලේෂන් කරගන්න පුළුවන් ළමයි. අපිට ඩේට් දෙකක් මෙතනට දැම්මොත් එහෙම අපි හිතමුකෝ මේකයි මෙන්න මේකයි අතර කැල්කියුලේෂන් එක දෙන්න කියලා මේ පීක් දෙකයි අර මේ ඩිෆරන්ස් එක පෙන්නනවා. ටක් ගාලා ඒ විදිහට කරගන්න පුළුවන්. හරි? ඊළඟට කරන්සි ඒ කියන්නේ අපිට එක්ස්චේන්ජ් රේට් එක ගන්න පුළුවන් මේකෙන්. ඒ කියන්නේ මෙහෙමයි දැන් මේකේ දැනට මේ කැල්කියුලේටර් එකේ මේක සාමාන්‍යයෙන් ඔන්ලයින් සම්බන්ධ වෙනවා. අපි ඉන්ටර්නෙට් සම්බන්ධ කරාට පස්සේ එයා අප්ඩේට් කරගන්න ඇති. එතකොට මේකේ අපිට මේ ඒකේ තියෙන මේ US ඩොලර් එකක US ඩොලර් අපි හිතමුකෝ මේක ගත්තා කියලා. මේක අපි 85ක් කියලා කිව්වොත් මේ US ඩොලර්ස් ගන්න මේ ලංකාවේ මුදලින් කීයද කියලා පෙන්නනවා. හරි? ඊළඟට වොලියම් ගත්තොත් ඒකේ මිලිමීටර් එහෙ විදිහට අපිට මෙන්න මේකේ පාවිච්චි කරලා length, weight, temperature ඒ වගේ ගොඩාක් මේකේ තියෙනවා ළමයි මේ කැල්කියුලේටර් එකේ ඔයගොල්ලෝ දැකලා සමහර ඔයගොල්ලෝ පාවිච්චි කරලා නැතුව ඇති මේ පාවිච්චි කරලා තියෙන්නත් ඉඩ තියෙනවා මේ විදිහේ ගොඩාක් මේ කෝණ පවා තියෙනවා. ඉතින් මේ හැමදේම අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ කැල්කියුලේටර් කියන එක පාවිච්චි කරලා. හරි? ඒ වගේ දේවල් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඊළඟට කැමරාව කියන එක ගත්තොත් මේකේ ළමයි දැන් කැමරාව මගේ ඔන් වෙන්නේ නැහැ මේ හේතුව මගේ කැම් එක ඩිසේබල් වෙලා තියෙන්නේ. මේ කැමරාව කියලා ගත්තොත් එහෙම ඔයාලට කැමරාව මෙතනින් ඔන් කරගන්න පුළුවන්. ඊට පස්සේ පික්චර්ස් වීඩියෝ අරම මෙතනින් ක්‍රියේට් කරගන්න පුළුවන්. හරිද? කැමරාව පාවිච්චි කරලා. එතකොට ඕගොල්ලෝගේ ලැප්ටොප් එකේ හරි එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකේ හරි කැමරාව තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. රයිට්. ඊළඟට අපි යම් බලන්න මේ ක්ලොක් එහෙමනම් ඒ වෙච්චර වැදගත් නෑ. අපි අත්‍යවශ්‍යම ටික විතරක් කතා කරමු. ඊළඟට තමයි මෙන්න මේකත් හරිම වැදගත්. මේ මූවි මේකර් කියන එක ඔයාලට ළමයි මේක පාවිච්චි කරලා පොඩි මූවි එකක් හදාගන්න පුළුවන්. ක්ලිප් එකක් හදාගන්න පුළුවන්. ඔයාලගේ ෆොටෝස් ටික දාලා ඔයාලගේ මොකක් හරි ඔයාලා ෆෝන් එකෙන් එඩිට් කරපු මොකක් හරි එකක් ෆෝන් එකේ වීඩියෝ කරපු මොකක් හරි එකක් මේකට දාලා
ඒ විදිහට අපිට පුළුවන් මේකේ මූවි එකක් හදාගන්න. පුංචි මූවි එකක් හදාගන්න පුළුවන්. මේව එඩිට් කරන්න පුළුවන් හොඳටම. හරිද? ඒ විෂුවල් ඉෆෙක්ට්ස් දාන්න පුළුවන්. අපි දැන් අලුත් ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් නිව් ප්‍රොජෙක්ට් එකක් කියලා ගිහිල්ලා ඒ ප්‍රොජෙක්ට් එක අපි පටන්ගෙන ඒකට අපිට අවශ්‍ය ඉමේජස් ඇඩ් කරන්න පුළුවන්. මේ ක්ලිප්ස් ඉමේජස් අපිට ඇඩ් කරගන්න පුළුවන්. හරි? මොකක් කොයි තියෙන එකක් අපි ඇඩ් කරගත්තම එයා මේක ඕපන් වෙනවා. මේ ටයිම් ලයින් එකට ඕපන් වෙනවා. මේක මේ ඔයාලා දන්නවනේ අපි වීඩියෝ එකක් කියන එක නිර්මාණය වෙන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඉමේජ් එක ෆ්‍රේම් වෙලා තමයි නිර්මාණය වෙන්නේ. ඒ කියන්නේ එක ෆ්ලිප් වෙනවා. එහෙම වෙලා තමයි අපි ඉමේජ් එක කියන එක හැදෙන්නේ. හරිද? ඒක වීඩියෝ එක කියන එක හැදෙන්නේ. ඉමේජ් නේ වීඩියෝ කියන එක හැදෙන්නේ. ඒ වගේ අපිට මෙතන ඉමේජ් සෙට් එකක් දාලා රන් කරවන්න පුළුවන් ළමයි. දැන් මේක තෝරගත්තම මේකට අදාළ ඉෆෙක්ට්ස් ටික ඒ කියන්නේ මොඩිෆයි කරන්න පුළුවන්. ඊළඟට මෙතන ඉෆෙක්ට්ස් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් වැඩ මේකේ තියෙනවා. අපි මේක ගැන මේ ගැඹුරින් පස්සේ කතා කරමු. ඒ කියන්නේ වෙන මේ කියන්නේ මෙතනින් පස්සේ ඔයගොල්ලෝ එක්සෑම් එකේ ඉස්සරහට නමුත් මේක තියෙනවා කියලා දැනගෙන යන්න හදිසි ඇහුවොත් කියන්න පුළුවන්. හරි? එහෙම එකක් තියෙනවා. දැන් මේක සේව් කරන්නේ නැහැ. මේක ඩෝන්ට් සේව් කියලා දෙනවා. එතකොට ඒකට අපි කියන්නේ මොකද්ද? මේ මූවි මේකර් Windows Movie Maker කියන එක. හරි? රයිට්. ඊළඟට ඔයගොල්ලෝ දන්නේ මේ මීඩියා ප්ලේයර් අරම ඒ වගේ අපිට මොකක් හරි මීඩියා එකක් ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඊළඟට මේකේ අපිට දැනට ෆොටෝස් වලින් අපිට අපේ ෆොටෝස් ටික බලන්න පුළුවන්. ඒ කියන්නේ මැෂින් එකට දාලා තියෙන ෆොටෝස් බලනකොට ෆොටෝස් ඉතින් නිකන් ෆෝල්ඩර් එකක් ඕපන් කරලා බලන්න පුළුවන්. ඒකේ තවත් වටිනා එකක් තියෙනවා ළමයි මේ ස්නිප් and sketch කියන එක. හරිද? ඒකේ මේ ස්නිප් and sketch කියලා කියන්නේ අපිට පුළුවන් මේකෙන් new කියලා එකක් ගත්තම අපිට මේ ස්ක්‍රීන් එකේ දැනට පේන ටික අපි ඕපන් කරලා මේ පේන ටික ස්නැප්ෂොට් එකක් ගන්න පුළුවන් ඔය විදිහට. දැන් අපි ඕක කරනවානේ ෆෝන්ස් වල. මේ විදිහ ස්නැප්ෂොට් එකක් අරගෙන ඒක අපිට සේව් කරගන්න පුළුවන් අපිට අවශ්‍ය තැනකට. එහෙම නැත්නම් කොපි කරගන්න පුළුවන් මේක. කොපි කරලා කොහෙට හරි පේස්ට් කරගන්න පුළුවන්. අන්න ඒ විදිහේ දෙයක් කරන්න පුළුවන් මේකෙන්. ඒ වගේම මේක එඩිට් කරගන්නත් පුළුවන් මේ අපි මේකක් ගමු. ඔය විදිහේ එඩිට් කරගන්නත් පුළුවන්. රයිට්? ඒ විදිහ එකක් අපිට කරගන්න පුළුවන්. ස්නිපින් කියන එක. ඊළඟට ඔයාලට පුළුවන් ඔයාලගේ දැන් ඔයාලා පිළිවෙලකට වැඩ කරනවා ඒ වගේ ඉතින් ඔයගොල්ලෝ මම දැකලා තියෙනවා මෙතන මම ඔය ස්ටිකර් පොළ තියාගෙන ඉන්නවා. ඉතින් ඒ වගේ මේකෙත් තියෙනවා ස්ටිකි නෝට් කියලා එක. මේක හරියම මේ ඇත්තටම කන්සියුමර් ඒ කියන්නේ හරියම ෂෝ. ඒ කියන්නේ අපිට මේ ස්ටිකි නෝට් එකක යමක් ලියලා ඉවරලා තමයි මේක ලෝඩ් වෙන්නේ. මට මේ ලොග් වෙන්න ඕනේ. ඒක නිසා ඒක මෙතින් දැන් මේක අපිට ටයිප් කරන්න පුළුවන් අපිට තියෙන දේවල් අපිට ඉදිරියේ තියෙන ප්‍රෝග්‍රෑම්ස් අරම මේවා ටයිප් කරන්න පුළුවන් ඊට පස්සේ බෝල්ඩ් කරන්න අරම ඒ වැඩ ටිකක් කරගන්න පුළුවන් මේකේ ඒ වගේ ස්ටිකි නෝට් ගණනාවක් මේක අපිට තියන් ඉන්නත් පුළුවන් ඒවා ඩිලීට් කරන්න අරම කරන්න පුළුවන් මේක ක්ලෝස් කරන්න කරාම අයින් වෙලා යනවා ඩෙස්ක්ටොප් එකෙන් අපිට ඩෙස්ක්ටොප් එකේ කැමති විදිහට අපිට කැමති පැත්තකින් තියාගෙන ඉන්න පුළුවන් හරි රයිට් එතකොට ස්ටිකි නෝට්ස් අපි කතා කරේ ඊළඟට අපි යන් බලන්න මේ පැත්තෙන් ගත්තම තව ටිකක් තියෙනවා මේකේ මේ සෙටින්ග්ස් පැත්ත අපි ඊළඟට එමු ළමයි ඊට කලින් අපි බලමු වොයිස් රෙකෝඩර් කියලා එකකුත් තියෙනවා වොයිස් රෙකෝඩර් එකෙන් කරන්න ළමයි අපිට මේක ක්ලික් කරලා ඉවරලා අපි මේ කතා කරන එක රෙකෝඩ් කරන්න පුළුවන් හරි රෙකෝඩ් වෙනවා රෙකෝඩ් කරාට පස්සේ ඒක රෙකෝඩ් එකක් විතර මෙතන තියෙනවා ඒක අපිට පාවිච්චි කරන්න පුළුවන් ඕන එකකට හරි රයිට් එතකොට ඔය වොයිස් රෙකෝඩර් එක ඊළඟට අපිට තියෙනවා මේ Windows accessories කියන එක ඇතුලේ ළමයි icon set එකක් තියෙනවා. ඒක මම පස්සේ කියන character map කියලා එකක් තියෙනවා. ඒ වගේ අවශ්‍යතා ටිකක් තියෙන එකක් තියෙනවා. නමුත් මගේ මේ system එක පොඩ්ඩක් crash වෙලා ඒ ටික පෙන්වන්නේ නැහැ. ඒක අපි පස්සේ දවසක මේව කරගමු. මේ Windows security එක මම පස්සේ කතා කරනවා. ඊළඟට මේ PowerShell කියන එක නම් ඔයගොල්ලන්ට එච්චර ඕනේ නැහැ. නමුත් මේකේ තව එකක් අපිට තියෙනවා මේ Windows system එක යටතේ ළමයි command prompt එක ඔයාලා දන්නවනේ ගන්න විදිහ CMD ගාලා මේ command prompt එක කියලා කියන්නේ අපිට command prompt එකක් ඕන වෙන අවස්ථා තියෙනවා නමුත් ඔයාලට එච්චර ඕන වෙන්නේ නැහැ මේ command prompt එක කියන්නේ පරණ operating system එක මම ඉස්සෙල්ලා කතා කරපු ඊළඟට මේකේ මේ මෙතන තියෙනවා ළමයි ඔයාලට ඕන එකක් මේ run කියන එක වැදගත් ටිකක් file explorer නම් මෙතනම තියෙනවා control panel එකත් අපිට control panel මේ හැම එකක්ම ළමයි මෙතන type කරලා ගන්නත් පුළුවන් හරි control panel කියලා ගැහුවම ඔතන type කරලා මේක click කරලා ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ඒකට ඒක එනවා. අපි අපිට අවශ්‍ය ඕන එක දැන් word කියලා මෙතන type කරාම ළමයි word කියන එක type මේ එනවා. හරි? word කියන එක මෙතන වෙන්නවා. ඒක ටග් ගාලා open කරලා ගන්න පුළුවන්. එතකොට අපිට මේ ඕන එකක් මෙතන type කරගන්න පුළුවන්. එතකොට ඊළඟ කාරණේ තමයි දැන් මෙතන මේ
අපි දැන් රන් කියලා එකක් තියෙනවනේ. රන් කියලා එකකුත් තියෙනවා මේකේ. මොකද මේ රන් කියන්නේ? රන් කියන එකෙන් අපිට පුළුවන් ළමයි මේකේ තියෙන මොකක් හරි ක්‍රියා කියන්නේ ඔපරේටින් සිස්ටම් එක ක්‍රියාත්මක වෙන ෆයිල් එකක්. අපි ඒවට කියනවා මේ ඒවා මම පස්සේ කතා කරන්නම්. ඒවට අපි කියනවා executable files, executable applications කියලා. හරි. ඒකක් ඔපරේටින් සිස්ටම් එක දන්න ඇප්ලිකේෂන් එකක් මෙතන ක්‍රියාත්මක කරවන්න පුළුවන්. ඔපරේටින් සිස්ටම් එකේ රන් වෙන එකක්. දැන් උදාහරණ notepad exe කියලා එකක් තියෙනවා. ඒ notepad exe කියන ෆයිල් එකක් තියෙනවා. ඒ ෆයිල් එක executable ෆයිල් එකක්. ඒ කියන්නේ executable වෙනවා. ඒ කියන්නේ application ෆයිල් එකක්. application එකක් සාමාන්‍ය ඔපරේටින් සිස්ටම් එක දන්නවා. දන්න නිසා එයාට මේක රන් කරන්න පුළුවන්. ඒතකොට ඔක් ගහපු ගම අපිට notepad එක load වෙලා එනවා. ඒතකොට notepad එක අපි නැවත හොයා ඉන්න ඕනේ නැහැ. මෙතන run කියන එකේ ක්‍රියාත්මක කරන්න පුළුවන්. මේක run කියන එකේ ක්‍රියාත්මක කරන දේවල් තියෙනවා. මේ ඔයාලටත් ඒක අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි වැඩියෙන් පස්සේ කතා කරමු. ඊළඟට this PC කියලා කියන එක මෙතන තියෙනවා. නමුත් මේ අපි this PC කියන එක desktop එකේ සාමාන්‍යයෙන් මෙතනට දාගෙන තියාගෙන තින්නවා. this PC කියලා කියන්නේ අපි අපේ disk drives වලට යන hard disk එක ඇතුළට යන icon එකක්. මේ link icon එකක්. අපි ඒක බලමු මේ ඒ hard disk ගැන කතා කරනකොට අපි ඒක පොඩ්ඩක් බලමු. හරි. ඊළඟට ළමයි මම මේ කියන්න හැදුවේ මෙතන තියෙනවා මේ easy access කියලා එකක්. අන්න එතන තියෙනවා magnifier සහ on screen keyboard. මේ narrator එක නම් තෝරගන්න එපා. ටිකක් කරදර වැඩි. මේ magnifier කියන එක ගන්න ළමයි. magnifier එකකින් ළමයි අපිට පුළුවන් මේක වැඩි කරලා අපි මේ screen එක ලොකු පොඩි කරගන්න. හරිද? මේ අඩු වැඩි කරලා මේක ලොකු පොඩි කරගන්න පුළුවන්. මේ easy access කියන කතාව තමයි එතනින් සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ අපිට මේක පොඩ්ඩක් පොඩි දේවල් ඉතින් මේ ඒ විදිහ දෙයක් කරගන්න පුළුවන්. ඊළඟට ඒකෙම තව එකක් කතාවක් තියෙනවා මේ on screen keyboard කියන එක. අපිට ළමයි මේ keyboard එක දැන් අපි type කරනවා වගේ මේක අපිට හදිසි keyboard එක පොඩ්ඩක් මොන හරි ප්‍රශ්නයක් වුණොත් key එකක් වැඩ කරන්නේ නැහැ වගේ වුණොත් එහෙම අපිට මේ keyboard එක මෙතන mouse එකෙන් click කරලා ඒ key ටික සහ keyboard එකෙන් කරන කතා ටික කරගන්න පුළුවන්. හරි. ඒකට තමයි මේ on screen keyboard කියන එක තියෙන්නේ. right. එතකොට අපි start menu එකේ තියෙන කතා ටික තමයි අපි ඔය දැන් කතා කළේ. ඊට අමතරව අපිට මේකේ තියෙන එකක් ඕනනම් මෙතනට ෂෝට් කට් එකක් විදිහට මෙහෙම දාගන්න පුළුවන්. හරි. මේක අපිට එතන තියෙනවා නම් ආයෙ දාන්න බෑ. අපිට මේක ඕනනම් ගෙනල්ලා මෙතනට ෂෝට් කට් එකක් විදිහට දාගන්න පුළුවන්. programs files වල start menu එක open කරාම මේකට මේක start menu එක මේ තියෙන්නේ. මේකේ මේ පැත්තේ අපිට ෂෝට් කට් දාගෙන තියාගන්න තමයි තියලා තියෙන්නේ. හරි. එතකොට ඊළඟට desktop එකේ අපිට shortcut ඕන තරම් දාලා තියාගන්න පුළුවන්. අපි shortcut එක කොහොමද දැන් මේ දැන් උදාහරණයක් දැන් මේකේ තියෙන shortcut එක මේකට ගෙනියන්නේ කොහොමද කියලා බලමුකෝ. දැන් මේ calculator එක මම අරන් යනවා. මේක නිකන් click කරගෙන ඔහම අරන් යන්න. තද කරගෙන ඔහම අරන් ගිහලා link එක අතරින්න. අතරියට පස්සේ ඒකේ link එකක් මේකට වැටෙනවා. මේ තියෙන වැටිච්ච එක. හරි. desktop එකට වැටෙනවා. ඒකෝට අපිට desktop එකේ ඉඳන් ඒක ක්‍රියාත්මක කරන්න පුළුවන්. හරි. මේක අවශ්‍ය නැත්නම් අයින් කරන්න පුළුවන්. හරි. right. එතකොට දැන් අපි කතා කරේ මේ පොඩ්ඩක් අපේ ඩෙස්ක්ටොප් එක එන්වයරන්මන්ට් එක පොඩ්ඩක් අඳුරා ගත්තා. right. එහෙමනම් ඊළඟට අපිට ආයේ කතා කරන්න තියෙන්නේ ඩෙස්ක්ටොප් එක කතා කරා, icons ගැන කතා කරා, application folders, files ඒ ටික පොඩ්ඩක් කතා කරා. start menu programs ටික කතා කරා ළමයි. හරි. මේකේ තව දැන්